तेरुवान सरनाई ओब सीलु दिनाटम आध्यात्मिक भिक्षुन यूट्यूब नालिकावत समग एकतु वी प्रायोगिकवम तमंगे आध्यात्मिक जीविते गत करन ओबट मे प्रायोगिक जीविते गत करगन यानकोट अपी संदाहं करला दीन देयक तमाई विशेषम पारमिता पूर्ण आयट एवगेम अपी मातृकावक वशयेन कथा करपु मे विश्व नियोजितीन गेन एवगेम मे संसार गमन तुल गमन करादि एवगेम अपि मे भवे तुल मनुषात्म्यक लब्बला उत्पत्त्यक लब्बला अपे आध्यात्मिक जीविते प्रायोगिक दियुनु करगन्न यद्दि एवगेम आमिषमे पेत्तेन अपि कटयुतु करगन यद्दि मे विदियट मे बुदुरजानन वहन्से विसिन गौतम मे देवल दियुनु करगन्नट अपिट प्रायोगिकव कियला दीला तियेनवा එතකොට මේ දේවල් වලට අද මාතෘකාවට අනුව මේ දෙවිවරු බුද්ධ ශාසනය ආරක්ෂා කරන්නේ ඇයි කියන කාරණාව සම්බන්ධයෙන් තමයි ඔයාලට යම් අවබෝධයක් ලබා දෙන්නට ඒ වගේම निराවුල් අවබෝධයක් පැහැදිලි අවබෝධයක් ලබා දෙන්නට මම මේ දේශනාව කරන්නට හිතුවා ලොකු කුඩා ඒ වගේම ජාති ආගම් ભેදයක් නැතුව යම් කාරණාවක් ඔබට තේරුම් ගන්නට හැකියාව ලැබෙනවා මේ ඔස්සේ एक निशा मौलिक वशेन संधर कमति मे देशनाव अवसन वेनकाम श्रवणी क्रीम अनिवार्य करट पश्चे उबगे अदास्तम सिद्धकरा यगेम मे देशनाव उपेक्षक मध्यस्थ पुद्गली पमना श्रवणे करांड यगेम आध्यात्मिक भिक्षु नालिकावे प्रायोगिक आध्यात्मिक जीवित गवेशने करनाय अभी दवा मध्यस्थ मतदारी क्या यगेम उपेक्षक क्यादी पहुगे काल देशनावाक लबादुन्ना मे बुधदा मे विश्वास बेरी देवा मध्यस्थ मतदारी गुणाकार प्रायोगिकोमदोब सित पीहिटवाणि एवं सित ये कटयुतकोणि प्रायोगिकता युक्त कारणव अभी देशनाकट यदुना इति ये देशनावहलाइवरलहरि अहपु नैत्याय ये मध्यस्थतावे हदाल मे देशनावहानि हौदाय एवगेम मे देवलु प्रायोगिक कारणावक ओबट समाजीय वशं अत्विंदिन्नेने प्रायोगिक कारणावक तमे अद मम संधान करन्नटे याने तिंग ओबट ओबगे जीविते अध्यक्षीम मत ओब मे वर्तमाने वेद्दि समाजीय तुल दकिन देवल तुलिं ओबटम मे करुणु कारणा सत्य असत्यतावे ඔබට සනිටුහං කරගන්නට පුළුවන් ඔබ ආධ්‍යාත්මික දියුණු වෙන පුද්ගලයෙක් වෙන්නත් පුළුවන් ආධ්‍යාත්මික ජීවිතයක් ගත කරන්න නැති කෙනෙක් වෙන්නත් පුළුවන් මේ දේශනාව අහන්න. ඉතින් කොහොම නමුත් ඔබට මේක තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මම මීට පෙර අපේ විශ්වෙන් පැමිණි නියෝජිතින් කියන දේශනාවල් තුල විශේෂයෙන් ලබා දීපු දේශනාවක් තමයි දේව මණ්ඩලයේ විසින් විශ්ව නියෝජිතින් මනුස්ස ලෝකයට එවන ආකාරය කියලා මෙහෙම දේශනාවක් ලබා දෙන්නට යෙදුණා. मे देशनाव थुल मम संधरा विशेष मंडलयाक विश्वपालक मंडले किल क्या मेके अन्न समसीन देवरु हतलिहामन महेशाख्य देवर सिटीन भव मन संधरा एवगेम ये देव मंडपेट नेत्तम ये मंडलेट नेत्तम ये विश्वपालक मंडले तुल एक उपदेशकत्व लादेन ब्रह्मीनु सिटीन सम्य दुष्ट ब्रह्मीन सिटीन भव मम संधरा दिलतीयन मे करुणु कारण सियाल्लम ओबट अपि हेलिकरन्ने अपे आध्यात्मिकत्वे दियुनु करला पुद्गलिको मम ऐतुलु एवगेम तवत् आध्यात्मिकाय इन्नवा ए सीलु देनागेम अद्यकी मत तोरुतुरु लबागत्त विश्वे तियेन ए देवल एक्क तमयि ओबट मे इतामत् अनुकम्पावेन मे करुणु कारणा अपि ओबट देशना करन्ने ओबट अवबोधयक् लबागेन ओबगे आध्यात्मिक जीवितयक् प्रायोगिकवम इतामत् उसस् मानसिकत्वयकट उपेक्षक मध्यस्थ मानसिकत्वयकट गेन यन्नट तमयि मे उत्साह दरन्ने अपि इतिं मे सियल्लम ओबे आध्यात्मिकत्वयट उदव् कर गनीम करन्न मे अपि देशना करन देव इतिं मे विश्वपालक मंडले गेन किव्व मे विश्वपालक मंडले गेन मे वेनकोट ओबट यम अवबोधयक् तियेनो एतकोट मे विश्वपालक मंडले विसिं ओबट गटलुवक् एति अयि मे बुद्ध शासने आरक्षा करन्ने कियला ඉතින් අන්න ඒකට හේතුවක් තමයි මේ දේශනාවෙන් ලැබෙන්නේ මේ දෙවිවරු විසින් නැත්නම් මේ විශ්ව පාලක මණ්ඩලය විසින් ඔවුන් දකින කාරණාවක් තියෙනවා කල්ප ගණනාවක් තිස්සේ දකින කාරණාවක් කියලා හැම වෙලේම කල්ප ගණනාවක් ඉදිරියේ බලලා සැලසුම් සහගතව වැඩ කරන විශාල සමූහයක් මේක ජාලය. එතකොට ඒකේ ප්‍රධානිනුත් වැඩ කරන්නේ ඔය මම කියන විශ්ව පාලක මණ්ඩලයේ ඉන්න මහේශාක්‍ය දෙවරු සමසිත 40ක් තියෙන 40 හැවදී දෙවරු ටික. ඒ වගේම
ඒකට උපදේශකත්වය දෙන බ්‍රහ්මහීනුත් මේ සියලු දෙනාම මේ බුද්ධ ශාසනය ගැන යම් කාරණාවල් අනාගතයේ දැකලා එතකොට කල්ප ගණනාවක් ඉදිරියට වෙන්න තියෙන හානි දැකලා එයාලා යම් යම් සැලසුම් ක්‍රියාත්මක කරනවා කියලා මම මීට පෙරත් සඳහන් කරලා තියෙනවා. ඔයාලට ඒ ගැන අවබෝධයක් තියෙනවා. මේ සැලසුම් කරණයක් කරන්නට ප්‍රධානම හේතුවක් තමයි ඔබට මම මේ විදියට පෙන්ලා දෙන්නම්. මේ කාරණාව මෙතනින්දන් ආරම්භ කරන්නම්. ඔබට තේරවාදී බුදුදහම කියන එක අවබෝධ කරගන්නට ප්‍රගුණ කරන්නට ප්‍රායෝගිකවම තියෙන එකම රටක් විදිහට තේරවාදී බුදුදහම පවතින එකම රට මේ ලංකාදීපය කියන එක ලොකු කුඩා ඔබ සියලු දෙනාම දන්නවා. අනිත් තැන්වල තියෙන මහායාන බුදුදහම තියෙනවා, තන්ත්‍රයාන බුදුදහම තියෙනවා. මේ විදිහට විවිධාකාර වශයෙන් ඒ කැඩිලා ගියපු බුදුදහමවල් තියෙනවා. නමුත් සුපිරිසිදු මේ තේරවාදී බුදුදහම පවතින්නේ තර්ක විතර්කයකින් තුළ මේ ලංකාදීපය තුළ පමණයි. එතකොට යම් යම් භික්ෂූන් වහන්සේලා ඒ ලංකාදීපයෙන් පිටට ගිහිල්ලා තේරවාදී බුදුදහම ලෝකයට ව්‍යාප්ත කරන්න උත්සාහයක් දරනවා. ඒ වගේම තව දෙයක් තමයි මේ ලෝකයේ තියෙනවා රටවල් 200ක් විතර. රටවල් 200ක් අතරින් ඔබ කල්පනා කරලා බලන්න මේ මහායාන බුදුදහම වේවා, තන්ත්‍රයාන බුදුදහම වේවා, තේරවාදී බුදුදහම වේවා මේ කියන බුදුදහමවල් මේ ආසියාතික රටවල් මූලික කරගෙන තමයි තියෙන්නේ. તો රටවල් 200ක් අතරේ කොපමණ ප්‍රමාණයක්ද මේ බුදුදහම තියෙන්නේ, කොපමණ ප්‍රමාණයක්ද මිනිසුන් මේ දේවල් ප්‍රායෝගිකව ඉදෙන්නේ, එහෙම නැත්නම් ඒ ආගමක් විදියට හරි අදහන්නේ. ඔබ කල්පනා කරලා බලන්න, ඔබ අන්තර්ජාලය තුලින් සර්ච් කරලා බලන්න, ඔබට යම් විස්තරයක් දැක බලා ගන්නට හැකියාව ලැබෙනවා. එතකොට මේ අතිරුණු තේරවාදී කියන බුදුදහම තියෙන්නේ මෙන්න මේ කෝටි දෙකක් දෙකහමාරක් විතර ජනතාව ඉන්න මේ ලංකාදීපය තුල විතරයි, මේ දූපත තුල විතරයි, මේ පුංචි දූපත තුල විතරයි. ඉතින් මේ පුංචි දූපතට සිදුවෙන හානි එමටයි. ඔබ දන්නවා මම ඊට පෙර සඳහන් කරලා තියෙන, දේශනා කරලා තියෙන මේ මාර්යා විසින් මනුස්ස ලෝකේ විනාශ කරන ආකාරය, ඒ දේශනාව තුළ මම සඳහන් කරලා තියෙනවා එක්තරා සංවිධානයක් විසින් ලංකාව විනාශ කරන්නට හදනවා කියලා. ඒක දේශපාලනයේ මූලික කරගෙන, ආගමික කියන පැත්ත මූලික කරගෙන, නූගත් උගත් දුප්පත් පොසත් කියන මිනිස්සු හේතු කරගෙන, මේ විදියට ලස්සන අවලස්සනත් හේතු කරගෙන මේ මාර්යා විසින් ඉතාමත් සියුම් ලෙස, සැලසුම් සහගත ලෙස මේ ක්‍රියාදාමයක් කරන බව මං සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ ගැන මං නැවත සඳහන් කරන්නට යන්නේ මේ දේශනාවත් අහපු නැති අය අපේ නාලිකාව තුලින් ශ්‍රවණය කිරීම කරගන්න. ඒ වගේම තමයි ඔබ කල්පනා කරලා බලන්න දැන් මේ වර්තමානයේ තියෙන සමාජය තුල තියෙන පරිහානිය ගැන, මේ වර්තමාන සමාජයෙන් ඔබට විඳින්න වෙන දුක් මොනවද කියලා ඔබ කල්පනා කරලා බලන්න. ඔබට විඳින්නට වෙන අසාධාරණකම් මොනවද කියලා කල්පනා කරලා බලන්න. දැන් ඔබට මේ ලංකාදීපයේ තුල තියෙන බුද්ධ ශාසනය වර්තමානයේ වෙද්දී යම්කිසි පරිහානියක් තියෙනවා. ඒ පරිහානිය ගැනත් ඔබට මෙතන කල්පනා කරන්නට පුළුවන්. සමාජීය වශයෙන්, බුද්ධ ශාසනය වශයෙන්, ස්වාමින් වහන්සේලා වශයෙන්, එතකොට ධර්මයේ පැතිකඩවල ගත්තොත්, ඒ වගේ විකෘතිතා වශයෙන් ගත්තොත්, මේ විදිහට නොයෙකුත් පැතිකඩවලින් යම්කිසි විනාශයක් තියෙනවා. එතකොට මේ විනාශය ඔබට රූපහානිය ඔස්සේ, ගුවන් විදුලිය ඔස්සේ, විවිධ සමාජ ජාලාවල් ඔස්සේ ඔබට මේක දැකගලා බලා ගන්නට මේ වෙනකොට හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මෙන්න මේ කියන කොටස දැන් ඔබ හිතන්නකෝ, මං කිව්වා රටවල් 200ක් විතර අතරින් තේරවාදී බුදුදහම තියෙන මේ ලංකාදීපය තුල. එතකොට මේ ලංකාදීපය තුල දැන් මීට වර්ෂ 2500කට පෙර දැන් මේ අපිට ඒ නේපාලය තුල ඉපදිච්ච සිදුහත් කුමාරයාගේ උත්පත්ති නිසා බුදුදහම කියන එක ලැබුණා අපිට, බුදු කෙනෙක් ලැබුණා අපිට. ඒ වර්ෂ 2500කට වෙච්ච මහා යුග පෙරලිය නිසා, ඒ මහා යුග පුරුෂයන් නිසා අපිට ලංකාවට බුදුදහම කියන එක ලැබුණා. උන්වහන්සේ දැකලා කිව්වා අනාගතයේ මේ බුද්ධ ශාසනය ආරක්ෂා වෙන්නේ මේ දූපත තුල කියලා. ඉතින් මේ දේවල් සඳහන් කරලා තියෙනවා විශේෂයෙන් ওই මිලින්ද ප්‍රශ්නය තුල එහෙම. ඉතින් මේ කියන පොත්පත්වල සඳහන් වෙද්දි මූලාශ්‍ර වශයෙන් ඔබට දැක ගන්නට පුළුවන් වෙන කාරණාවක් තමයි මේ වර්ෂ 2500ක් ගිහිල්ලා තාම බුද්ධ ශාසනය තියෙනවා. හැබැයි විශාල පරිහානියක් තියෙනවා. මෙතන දෙවරු දකින දෙයක් තමයි මේ සමාජීය වශයෙන් අපිට මේ දැන් මාර්යා විසින් යම්කිසි කණ්ඩායම් මෙහෙවලා ඉවරලා ලංකාදීපය තුල ජාති ආගම් කුල වශයෙන් බෙද ඇති කරලා ප්‍රධාන ආගමට විශාල වශයෙන් මඩ ප්‍රහාරයට ලක් කරලා
ප්‍රධානම ආගම තුලට ඔබ දන්නා බුද්ධ ශාසනය තුලට විවිධ රූකඩ වශයෙන් ඉන්න භික්ෂු වේශධාරීන් ඇතුළත් කරලා එවැගේම පොඩි කාලේ ඉඳන් යම්කිසි ස්වාමීන් වහන්සේ කෙනෙක් ඉන්නෝ නම් එයාගේ දුර්වලතා හඳුනාගෙන ඉවරලා කාන්තාවන් වේවා සමලිංගිකත්වයෙන් වේවා ඒ වගේ මත්පැන් වේවා මත්ද්‍රව්‍ය වේවා ඒ වගේ මුදල් වේවා කුමන හෝ ලෞකික සැප සම්පතක් එයා කැමති නම් ඒව ඉදිරිපත් කරලා ඩැහැගන්න ස්වභාවයකටත් පත් වෙලා තියෙනවා. ඉතින් මෙවැනි දේවල් සිද්ධ කරලා ඔබ කල්පනා කරලා බලන්න මේ සමාජීය වශයෙන් තියෙන මේ බුද්ධ ශාසනය ඒ වගේම මේ සිංහල බෞද්ධ ජනතාවටත් ඒ වගේම වෙනත් ජාතීන්ටත් සිත මනාව සකස් කරන ප්‍රායෝගිකව යෙදෙන්න තියෙන මේ බුදුදහම මේ බුද්ධ ශාසනය මෙවැනි ආකාරයෙන් තව තව විනාශයක් සිද්ධ වුණොත් ඉදිරියට බුදුරජාණන් වහන්සේ දේශනා කරන වසර තව 2500ක් තියෙන කියනවා. ඒ කියන්නේ තව වසර 5000ක්නේ මුළු එකතු. ඉතින් ඒ 5000 පවතින්නට ඕන කාරණාව ඔබ කල්පනා කරලා බලන්න සිද්ධ වෙයිද මේ යන ආකාරයෙන් බුද්ධ ශාසනයේ තිබුණොත් කියලා. මෙන්න මේ සිදුවීම ගැන මේ දෙවරු දැකලා තියෙනවා. දැන් ඔයාලා හිතන්න මෙහෙම මම සරලව මේ කොටස විග්‍රහ කරන්න මෙතන ඉඳන් පටන් ගන්නම් ඔයාලට එතකොට තවත් හොඳට තේරෙනවා. ඔබ හිතලා බලන්න ඔබ නිකන් උපකල්පනයක් කරලා බලන්න මේ රට ඔය කියන විනාශයන් නැවිලා මම ඉදිරියට තව විනාශයන් පැහැදිලි කරලා දෙනවා ඔබට මේ කුමන හෝ ආකාරයකින් විනාශයන් පැමිණිලා ඉවරලා මේ එකම බුද්ධ ශාසනය තියෙන මේ රට තුල බුද්ධ ශාසනය නැති වුණා කියලා හිතන්න ඔය නිරාගමික රැඩිකල් අයගේ මතවාද මේකේ ප්‍රචාරය වුණා කියලා බලන්න හිතන්න එතකොට සියලුම දෙනා මේක ආක්‍රමණය කරලා කොහොම හරි මේ නිරාගමික රැඩිකල් අයගේ මතවාද මේ සමාජයේ ඉන්න තරුණ අය ගිලගත්ත කියලා හිතන්න එයාලා මේකට අහු වුණා කියලා හිතන්න එතකොට ඊළඟ ලুকু හානියක් සිද්ධ වෙලා ඔයාලා හිතන්න අටමස්ථානේ නැති වෙනවා රුවන්ලිසෑය නැති වෙනවා ශ්‍රී මහා බෝධි නැති වෙනවා මේවා ඔක්කොම විනාශලා ලංකාවේ චෛත්‍යයක්වත් පන්සලක්වත් සිවුරක් දාගත්ත පුද්ගලයෙක්වත් දකින්න නැති ස්වභාවයකට පත් වෙනවා එතකොට මෙවැනි ස්වභාවයකට පත් වුණාම දිව්‍ය ලෝකයේ ඉන්නේ පින් කරගත්ත අල්පේශාක්‍ය මහේශාක්‍ය දෙවිවරු ඉන්නවා පෙරම්පුරණ මහා බෝධිසත්වරු ඉන්නවා පෙරම්පුරණ විවිධ පාරමිතාවල් වලට යන්න උත්සාහ කරන බුදුපසේ බුදු මහරහත් කියන ඒ තුන්තරා බෝධියකින් නිර්වාණය අවබෝධය කරන්නට බලාපොරොත්තු වෙන විවිධ තනතුරු දරන අල්පේශාක්‍ය මහේශාක්‍ය දෙවිවරු ඉන්නවා ඒ වගේම බ්‍රහ්මීන් ඉන්නවා ධ්‍යාන වඩලා හිත දියුණු කරලා ඒ උත්පත්තින් ලැබලා තියෙන ඔබ දන්නවා අපේ බුදුදහමේ අභිධර්මයේ තුල උනස් සඳහන් වෙන ඒ වගේම මේ ගැන අවබෝධයක් නැත්නම් විශේෂයෙන් රේරුකණ්ණායක හඳුරෙන් පොත් කියවන්න මම නැවත නැවත සඳහන් කරන ස්වාමින් වහන්සේ කෙනෙක් ගෞරවණීය ඒ පොත්වල උනත් අඩංගු වෙන දේ ත්‍රිපිටකයේ තුලත් අඩංගු වෙන දෙයක් තමයි මේ දෙව්වරුන්ට පින කියන දේ අවශ්‍යයි ආයුෂ ඉවර වෙනවා දිව්‍ය ආයුෂ ඉවර වෙනවා පින ඉවරෙද්දී නැවත චුත වෙලා ඉවරලා කොහරි උත්පත්තියක් ලබනවා කියලා ඔබ දන්නවා හොඳ ආකාරයෙන්ම අපි හිතමු උදාහරණයක් වශයෙන් එවැනි අය මේ නැවත මනුස්ස ලෝකෙක උත්පත්තිය ලැබනවා කියලා මේක මම උදාහරණයක් වශයෙන් කියන්නේ. එතකොට ඔබ හිතන්නකෝ මම ඉස්සෙල්ලා කිව්ව විදිහට මේකේ දැන් බුද්ධ ශාසනයක් නැහැ. මේක නිරාගමික වෙලා. ඒ වගේම කාමයන්ගෙන් අධික වෙලා. එතකොට එහෙම ඉද්දි අර දිව්‍ය ලෝකෙන් චුත වෙන එක්කෙනා එයා හරි කැමැත්තෙන් ඉන්නේ නැවත පින් කරලා මේ දිව්‍ය ලෝකෙට යන්න සරලව කිව්වොත් ඔයාලට ඔයා හිතන්න ඔයාව උපකල්පනය කරගෙන ඉවරලා ඔයා දෙවන්ත සල්ලිකාරයෙක් කියලා ඔයාට හිතන හිතන බෙන්ස් කාර් රථ තියෙනවා විවිධ මාදලියේ එක එක වාහන වර්ග ඔයාට තියෙනවා ඒ වගේම මාලිගාවල් වගේ ගෙවල් තියෙනවා ඒ වගේම ඔයාට ඕන තරම් ගෑනු ඉන්නවා පිරිමි ඉන්නවා ඕන තැනක සංචාරය කරන්න පුළුවන් ඕන රටක යන්න පුළුවන් වීසා තියෙනවා මේ වගේ සෑම දෙයක්ම ඔයා ලෝකේ ඉන්න ලොකුම ධනවතෙක් මේ හැම දෙයක්ම තියාගෙන එක පාටම ඔබ කල්පනා කරලා බලන්න මේ එක මේ දේවල් මොන හරි හේතුවක් නිසා කර්මයක් නිසා හරි ඔයාට මේ ඔක්කොම අහිමි වෙලා ඔයා දුප්පත් පැලකට වැටෙනවා කියලා දුප්පත් පැලකට වැටෙනවා මැටිවීන් හදලා තියෙන ගෙදරකට වැටෙනවා මෙහෙම වැටුනොත් ඔයාට එක පාටම මේක දරා ගන්න පුළුවන් මේකේ එක පාටම ඔයාට ජීවත් වෙන්න පුළුවන්ද කියන එක ඔයා කල්පනා කරලා බලන්න එතකොට ඔයා එක පාට මේක දරා ගන්න පුළුවන් ඉන්නේ ඔයා ගොඩාක් මානසිකව කඩන් වැටෙනවා මේක හුරු කරගත්තේ නැති කෙනෙක් නම් භාවනාවකින් හරි හුරු කරගත්තේ නැත්නම් අනිවාර්යයෙන්ම සිහිය පවත්වාලා හරි මානසිකත්වයේ දියුණු නොකරගත්ත කෙනෙක්ට මේක දරා ගන්නට අපහසුතාවයේ තියෙනවා එහෙම අය වැටුණාට පස්සේ එයාලා සෑහෙන්න උන්මත්තක ස්වභාවය නැත්නම් අපි සරල සිංහල භාෂාවෙන් කියන පිස්සු කියලා එවැනි තත්යකට පත් වෙන්න වැඩි ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් එහෙම වෙච්ච අය ඕන තරම් ඉන්නවා. ඉතින් එහෙම වැටුණාට පස්සේ ඔයාලා කල්පනා කරන්න අන්නේ ඒ වගේ
දැන් දිව්‍ය ලෝක කියලා කියන්නේ ලොකු සැප තියෙන දේවල්නේ. ඔයාලට වගේ මහන්සි වෙන්න රස්සාවල් කරන්න දෙයක් නැහැ. සිතූ පැතූ සම්පත් ලැබෙනවා. හිතන්න විතරයි ඕනේ. ඉතින් මුළු දවසම සැප විඳ විඳ තමයි ඉන්නේ. ආයුෂ වැඩි. සෑහෙන කල් එයාලා එයාගේ ඒ ජීවිතය ගත කරනවා. එයාලගේ මේ මනුස්ස ලෝකේ කරපු පින් එව ඉවරුණාට පස්සේ ඒ දේවල් නැවත එක්රැස් කරගන්න බලාපොරොත්තු වෙන සමහරු නැවත එහෙ යන්න බලාපොරොත්තු වෙන තමයි මේ මනුස්ස ලෝකයේ උත්පත්තිය ලබන්නේ. එතකොට සමහරක් අය නිර්වාණය හේතු කරගෙන තමන්ගේ පාරමිතා පුරා ගන්න ඕනි කියලා හිතාගෙන මහා බෝධිසත්වවරු වගේ එතකොට එයාලගේ යටතේ යන අනෙත් බෝධිසත්වරුත් ඉන්නවා. එතකොට තවත් විවිධ පාරමිතා පුරනා ඉන්න මේ සියලු දෙනාම එන්නේ මේ මනුස්ස ලෝකෙට තමයි මේ පාරමිතා පුරා ගන්න. එතකොට මම උදාහරණයට ගත්ත විදිහට මේ විදිහට මනුස්ස ලෝකෙක ඇවිල්ලා උත්පත්තියක් ලබන කොට බුද්ධ ශාසනයක් කියලා දෙයක් මේ මනුස්ස ලෝකේ නැති වුණොත් මේ ලංකාදීපය තුල නැති වුණොත් ඔබ කල්පනා කරලා බලන්න ඒ දිව්‍ය ලෝකෙන් චුත වෙලා එන දෙවිවරුන්ට බ්‍රහ්ම ලෝකෙන් චුත වෙලා එන බ්‍රහ්මීන්ටත් මේ මනුස්ස ලෝකේ ඇවිල්ලා උත්පත්තිය ලැබුවට පස්සේ නැවත පින් කරගන්නට අවකාශයක් තියෙනවද කියලා ඒ වගේම යම්කිසි වැඩපිළිවෙලක් තියෙනවද කියලා බුද්ධ ශාසනයක් නැති වෙලා තිබ්බොත් ඒ වගේම ධර්මයේ කියන එක අහන්න ලැබෙනවද කියලා ඔබ කල්පනා කරලා බලන්න මේ කිසිදු දෙයක් එහෙනම් ඔබට සිද්ධ කරන්න වෙන්නේ නැහැ. ඔබට කංචුක පූජාවක්, කප්රුක් පූජාවක්, මහා සංඝරත්නයට දානයක්, ලේ දන් දීමක්, මහා දන්සලක් මේ කිසිදු දෙයක් ඔබට කරන්න පුළුවන්ද? ඒ වගේම ධාතුන් වහන්සේලාට වන්දනා කරණෙව, පිරිත් සජ්ජායනා කරණෙව, බුදුරජාණන් වහන්සේගේ රූපයක් දකින්න, ඒ වගේ මේ ත්‍රිලක්ෂණයේ සහිත නිර්වාණගාමි ප්‍රතිපදාව තියෙන දෙයක්වත් දේශනාවක්වත් ඔයාලට අහන්න ලැබෙනවද? ඒ වගේම ඔබ කල්පනා කරලා බලන්න සතර සතිපට්ඨානය කියන එක ඔබට අහන්න ලැබෙනවද? බුද්ධ ශාසනයක් කියන එක මේ ලංකාදීප තුලයේ තිබ්බේ නැත්තම්, ඒ වගේ මේක ප්‍රායෝගිකව කරේ නැත්තම් මේ දේවල් අහන්න ලැබෙනවද කියලා ඔබ කල්පනා කරලා බලන්න. මෙන්න මෙහෙම සිදුවීම් ජාමයක් සිද්ධ වුණොත් ඔබ මනුස්ස ලෝකයේ උත්පත්තිය ලැබලා මම කිව්වා විදිහට මේ වර්තමානයේ තියෙන කාමයන් ඒ වගේම මේ කියන දේවල් තව තව වැඩියලා සරලව කිව්වොත් ඇමරිකාවේ තියෙන ලාස් වේගාස් වගේ එවැනි ගෑනු හෙළුවෙන් ඉන්න, ඒ වගේම පිරිමි හෙළුවෙන් ඉන්න, ඒ වගේ නිර්වත් ලෝකයක් ඔයාලට තිබ්බොත් ඔයාලා ඇවිල්ලා මේ මනුස්ස ලෝකයේ උත්පත්තිය ලැබුවට පස්සේ සිද්ධ වෙන චුත් වෙලා දිව්‍ය ලෝකයෙන් බ්‍රහ්ම ලෝකයෙන් ඉඳලා ආවට පස්සේ ඔයාලට ඕන මුල් කාලේ හිත පිරිසුදු නිසා පොඩි ළමයි අර පෙර ආත්ම කියනෝනේ ආපු තැන් හැම දෙයක්ම අන්න ඒ හිතේ පිරිසුදුභාවය නිසා තමයි කියන්නේ. හැබැයි ඒ ළමයා ටික ටික සමාජගත වෙන්න ගත වෙන්න අම්මගේ තාත්තගේ තියෙන කෙලෙස් එන්න එන්න, ඒ වගේම සමාජයේ තියෙන කෙලෙස් එන්න එන්න, නෑදෑයින්ගේ, යාළුවන්ගේ, හිතමිතුරුන්ගේ මේ සියලු දෙනාගේ තියෙන කෙලෙස් එන්න එන්න ඒ ළමයිට මොකද්ද සිද්ධ වෙන්නේ? ඒ පෙර මතකයන් ටික ඔක්කොම අමතක වෙලා යනවා. ඊට පස්සේ එයාලා මේ වර්තමාන කාම ලෝකයේ තියෙන දේවල් වලට ආස කරන්න ගන්නවා. නැවත එයාලව මුකාකර කුසලයක් ඉස්මතු වෙලා සංසාරේ පාරමිතා වශයෙන් තියෙන හැදුනොත් මිසක් කැරෙන්නේ ප්‍රඥාවක් නිසා හැදුනොත් මිසක් කැරෙන්නේ නැත්තම් බේරගන්න බෑ. වර්තමානයේ ඉන්නේ කාම රැඩිකල් අයට අහු වෙනවා. කාමයන් විඳින රැඩිකල් ඔය දැන් ওই රැඩිකල් කියන අය සමහරක් වෙලාවට තමන්ගේ අම්මා මේ ගොඩාක් අය ඉන්නවා. තමන්ගේ අම්මත් එක්ක ලිංගිකත්වයේ දෙනවා, තාත්තත් එක්ක ලිංගිකත්වයේ දෙනවා. මෙන්න මේ වගේ රැඩිකල් සමාජයක් තමයි බිහි වෙන්නේ. ඉතින් මෙන්න මේ දේවල් හිත දුව පුතා වශයෙන් මේ සහෝදර සහෝදරිය වශයෙන් මෙන්න මේ වගේ කාම ලෝකයක් තමයි ඉදිරියේදී බිහි වෙන්නේ. එතකොට එහෙම ලෝකයක් බිහි වුණාට පස්සේ ඔබ කල්පනා කරගන්න ඔබට මේ බුද්ධ ශාසනයත් අතුරුදහන් වෙලා තිබ්බොත් මේ කියන දේවල් සිද්ධ වෙලා තිබ්බොත් ඔබට පින් කරගන්න අවස්ථාවක් තියෙනවද කියලා. නැවත දිව්‍ය ලෝකේ යන්න පුළුවන්ද? නැවත නිර්වාණයක් කියලා එකක් අවබෝධ කරගන්න පුළුවන්ද? අපි මෙහෙම දේශනා කරේ නැත්නම් පාරමිතා කියන එක තවත් අනික් ස්වාමින් වහන්සේලා පාරමිතා ගැන සඳහන් කරනවා, නිර්වාණය ගැන සඳහන් කරනවා, සතර සතිපට්ඨානය ගැන සඳහන් කරනවා. මෙව අවබෝධ කරගන්නට පුළුවන් හැකියාව ඔබට තියෙනවද කියලා ඔබ කල්පනා කරලා බලන්න. ඊට පස්සේ ඒක සිදු කරන්නට අවස්ථාවක් ඔබට හම්බ වෙන්නේ නැහැ. බුද්ධ ශාසනය මේ ලංකාදීපය තුල තිබ්බේ නැත්තම් ඒ කිසිදු දෙයක් සිදු වෙන්නේ නැහැ. එතකොට ඔබට සිද්ධ වෙන්නේ මොකද්ද? වර්තමානයේ ඉන්න අර කාම රැඩිකල් චරිතවල එක්ක මිශ්‍ර වෙලා ඔබත් ඔබගේ අම්මත් එක්ක ලිංගිකත්වයේ දෙන, ඔබේ තාත්තත් එක්ක ලිංගිකත්වයේ දෙන, ඔබේ පුත දුවත් එක්ක ලිංගිකත්වයේ දෙන, සහෝදර සහෝදරියන් එක්ක ලිංගිකත්වයේ දෙන, මත්ද්‍රව්‍ය මත්වතුර පාවිච්චි කරන පන්සිල් පද පහ ආරක්ෂා කරන්නේ නැති අමු දුස්සීල චරිතයක් බවට ඔබ පත් වෙනවා. ඊට පස්සේ ඔබ මේ ආත්මයේ මනුස්සාත්මයක් විදිහට ආයුෂ 80ක් වෙනකන් හරි 70ක් වෙනකන් හරි ඔබ මේ ජීවිතය ගත කරයි දිගින් දිගටම. මෙහෙම දිගින් දිගටම ගත කරන ඔබට ඊළඟට මොකද්ද සිද්ධ වෙන්නේ කියලා කල්පනා කරලා බලන්න. ඔබ සංසාරේ යන්නේ කොහොමද? ඔබගේ මරණින් පසු ආත්මය කොහොමද
ගත කරන්නේ. දැන් මේකට මම තව කොටස් එකතු කරොත් මේ රැඩිකල් කියන සමාජය තුල අපාය දිව්‍ය ලෝකේ විශ්වාසය කරන්නේ නැහැ. ඒ වගේම සංසාරය කියලා දෙයක් විශ්වාස කරන්නේ නැහැ. එතකොට ඔබටත් මේ විස බීජ එන්නේ නැද්ද කියන එක ඔබ කල්පනා කරලා බලන්න. ඔබගේ මනසට, ඔබේ මොළයට, ඔබේ හිතට මෙව කාවදින් නැද්ද කියලා කල්පනා කරලා බලන්න. එතකොට ඔබත් පන්සිල් පද ආරක්ෂා කරන්නේ නැති අමු දුස්සරිතයක් ඒ දේවල් වල යෙදුනට පස්සේ, ඒ දුස්සීල විදියට යෙදුනට පස්සේ ඔබගේ මරණින් පසු ආත්මය අනිවාර්යෙන් ඒකාන්ත වශයෙන් සතර අපායට තමයි නියමිත වෙන්නේ. ඒ ප්‍රේතෙක් වෙලා, අසුරයෙක් වෙලා, තිරිසන් වෙලා, නිරය කියන ආදී වශයෙන් මේ සතර අපායට උත්පත්තිය ලැබෙනවා. ඊට පස්සේ ඔබගේ සංසාරයේ කොච්චර පවිටු ලෙස දුක් විඳින්නට ඔබට සිද්ධ වෙනවද කියන කාරණාව ඔබ කල්පනා කරලා බලන්න. මෙන්න මේ විදියට සිද්ධ වෙන බව බුදුරජාණන් වහන්සේ මීට කාලයකට කලින්, නැත්නම් වර්ෂ 2500කට කලින් දැකලා තිබ්බා. ඒ දැකලා ඉවරලා මාගේ බුද්ධ ශාසනයට මාර්යා විසින් මෙවැනි හානි සිද්ධ කරනවා, මාගේ බුද්ධ ශාසනය පවතින මේ ලංකාදීපයට මෙවැනි හානි සිද්ධ වෙන නිසායි දෙව්වරුන්ට මිලින්ද ප්‍රශ්නේ වුණත්, දැන් මේ කිව්ව කොටස නෑ, නමුත් බුද්ධ ශාසනයේ භාරය දුන්නා කියලා තියෙනවා සක්‍ර දේවේන්ද්‍රයාට. එතකොට මම මීට පෙර සඳහන් කළා තියෙනවා සක්‍ර දේවේන්ද්‍රයාට එහා ගිහපු කොට්ටාසයකට භාර දුන්නා කියලා, ඒ විශ්ව පාලක මණ්ඩලයට. එතකොට ඒකේ තවත් ප්‍රධානියෙක් ඉන්නවා, එයා ගැන මම පුළුවන් වුණොත් ඉදිරියට ඔබට දේශනාවක් අනිවාර්යෙන් ලබා දෙන්නම්. අවශ්‍ය වුණොත් පමණ. ඉතින් අන්නේ ඒ විදියට මේ හානිය දැකලා ඉවරලා තමයි මේ බුද්ධ ශාසන භාර දීම ආරක්ෂා කරන්න කියලා ඒ මහේසාක්‍ය ඒ විශ්වපාලක මණ්ඩලයට ලබා දීම සම්මා දෘෂ්ටික යක්ෂ, නාග, කුම්භාණ්ඩ, ගාන්ධර්ව, දෙව්වරු, බ්‍රහ්මීන්ට භාර දීම සිද්ධ කරන්න. ඒ වගේම එයාලටත්, එයාලා දකිනවා සංසාරේ බියක්, එයාලා දකින අර මම කිව්වේ එයාලා කල්ප ගානක් තිස්සේ මේ බිය දකිනවා කියලා ඉස්සරහට වෙන්න තියෙන සිදුවීම්, ඒ බියවල් වලට එයාලා සැලසුම් ඉදිරිපත් කරන, ඒව ක්‍රියාත්මක කරනවා කියලා එයාලත් දකිනවා. එයාලා චුත වෙලා නැවත මනුස්ස ලෝකෙට ආවට පස්සේ එයාලට මොකද්ද සිද්ධ වෙන්නේ? බුද්ධ ශාසන නැතුණොත් අපේ සංසාර ගමනට, අපේ පාරමිතාවලට මොකද්ද සිද්ධ වෙන්නේ කියලා එයාලා මේ බිය දකිනවා. අන්නේ ඒ බිය දකින නිසා තමයි එයාලා මෙවැනි ක්‍රියාමාර්ගයක් සැලසුම් කරන්නේ. ඒක නිසා එයාලා මේ බුද්ධ ශාසනය තවත් ආරක්ෂා වෙන්න ඕන නිසා නිවැරදි මහණදම් පුරණ මහණ කරන්න සුදුසු අය අර මම දේශනාවක් ලබා දුන්නේ දේව මණ්ඩලයේ විසින් විශ්ව නියෝජිත මනුස්ස ලෝකයට වෙන ආකාරය. ඒ වගේම බලංගොඩ ආනන්ද මෛත්‍රී නායක ස්වාමින් වහන්සේ වගේ, මහානායක ස්වාමින් වහන්සේ වගේ, ඒ වගේ රේරුකාණේ නායක ස්වාමින් වහන්සේලා වගේ, අනගාරක ධර්මපාලතුමන්ලා වගේ අය මේ මනුස්ස ලෝකයට එවලා එවලා මෙව ආරක්ෂා කරන්න වැඩපිළිවෙළවල සකස් කරන්න ඒ බිය දකින නිසායි මේ දෙව්වරු. ඔබ කල්පනා කරන්නට ඔබට තියෙන ගෙදර, ඔබ මේ වෙනකොට සැපසහගතව ඉන්න ඔබේ ගෙදර ඔබට අහිමි වුණොත් ඔබ කොහෙටද වැටෙන්නේ? ඔබේ පාරට. ඊට පස්සේ ඔබට ඉන්න හිටින්න තැන් තියෙනවද කියලා ඔබ කල්පනා කරලා බලන්න. උදාහරණයක් වශයෙන් මේ විදියට කල්පනා කරොත් ඔබට හිතන්නට පුළුවන් දෙවරුන්නුත් එහෙන් චුත වෙලා ආවට පස්සේ මේ මනුස්ස ලෝකේ තියෙන විකඩන් දැකලා ඉවරලා ඒ කට්ටිය කොහොමද නැවත දිව්‍ය ලෝකේ යන්නේ? නැවත නිර්වාණයක් කියන වචනයක්වත් අහන්න නැතුණු කොහොමද නිර්වාණය අවබෝධ කරන්නේ? නිර්වාණය කියන එක විවිධාකාරයෙන් සමහරක් අය මේ බුද්ධ ශාසනයට ඇතුළත් වෙලා විකෘති කිරීම කරනවා. එතකොට මේ ධර්මයේ විකෘති කරනවා. මාර්යා විසින් එවන ලඩ කණ්ඩායම් තියෙනවා. එතකොට ප්‍රායෝගික දහම අතුරුදහන් වෙලා තියෙනවා. ප්‍රායෝගිකව කරන්නේ නැතුව සමහරක් ලාට පොතර පත්‍ර විතරක් සීමා වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ කියන කොටස් වලට විතරක් හිර වෙලා හිටියොත් ඔබට සිද්ධ වෙන කාරණාව කල්පනා කරලා බලන්න. එතකොට මම මෙතන මූලිකවම මෙම දේශනාවේ උදාහරණයට ගත්තේ බුද්ධ ශාසනය නැතුව වුණොත් ඔබට මොකද්ද වෙන්නේ කියලා ඔබ හිතලා බලන්න. ඔබ හිතනවටත් වඩා ඔබේ පෙරාත්මය වෙන්න පුළුවන්. නමුත් විශ්ව පාලක මණ්ඩලයේ ඉන්න දෙවුරු විසින් මේක සැලසුම් සාගතව නිර්මාණය කරලා තියෙනවා. ඒ කට්ටිය ඒ නිසයි මේ බුද්ධ ශාසනය ආරක්ෂා කරන්නට, ඒ වගේ මීට පෙරත් තිබ්බ බුද්ධ ශාසනවල ඒ උත්තමයන්ලා ආරක්ෂා කරලා තියෙනවා. ඒ වගේම අනාගතයට පහළ වෙන්න තියෙන බුද්ධ ශාසනවලලත් සිදු වෙන්න තියෙන හානි, එයාලට අනාගතේ දකින්න පුළුවන් ඥාන දර්ශන තියෙනවා. එව්ව හරහා එයාලා සැලසුම් කරනවා මේව ආරක්ෂා කරන්නට ඕන විදිය විශ්වපාලක මණ්ඩලයේ විසින්. ඉතින් අන්න ඒක නිසා මේ බුද්ධ ශාසනය විනාශ කරන්නට මාර්යා විසින්, මම මීට පෙර සඳහන් කරපු ඒ දේශනාව මාර්යා මනුස්ස ලෝකේ විනාශ කරන ආකාරය. ඉතින් අන්නේ මේ දේශනාව තුළ මම සඳහන් කරපු රහස් සංවිධානයේ විසින් මේ බුදුදහම මේ ලංකාදීපේ මූලික වශයෙන් විනාශ කරන්නට, ව්‍යවස්ථාවෙන් අයින් කරන්නට, ඒ වගේම විවිධ වෑයම් දරනවා, ඒ වගේම භික්ෂු වේශධාරීන් මේ ශාසනයට මාර්යා විසින්
ඇතුළත් කරලා ඉවිලා තරුණ හිත්වලට භික්ෂූන් කියන්නේ කාමයන් ඇසුරු කරන ගෑනු තියාගෙන නැත්තම් සමලිංගිකත්වයේ යෙදිලා. ඉතින් මෙන්න මේ විදිහට කකා බිබී මත්ද්‍රව්‍ය මත් වතුර පාවිච්චි කරමින් ඉන්න ජාතියක් විදිහට තමයි පෙන්නල සමාජගත කරන්නේ. මෙවැනි සමාජගත කරලා ඉවිලා ඔබ බලන්න සමහරක්ලාට වර්තමානයේ වෙද්දි භික්ෂූන් වහන්සේ කෙනෙක්ට බස්රියක ගමන් කරොත් ඉදිරිපෙළේ තියෙන ආසනයක් නොදැන තත්ත්වයට පත් කරලා තියෙනවා. ඒ ආසනේ ඉක්මනටම නැගිටලා ඒ මිනිස්සු දෙන්නේ නැති තත්ත්වයට පත් වෙලා තියෙනවා. සමහරක් විට බස් එකේ ඉන්නේ රියදුරු මහත්තය හරි කොන්දොස්තර මහත්තය හරි කිව්වොත් විතර සීට් එක දෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. නැත්නම් අර ස්ටිකරේ අලවලා තිබ්බ පූජ්‍ය පක්ෂය සඳහා කියලා තියෙන ඒක දැක්කොත් සීට් එක දෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. සමහරක් වෙලාවට උතුරු පැතිකඩයට ගියොත් සීට් එකක් හම්බෙන්නෙත් නැති අවස්ථා තියෙනවා. මෙන්න මෙවැනි තත්ත්වයකට පත් වෙනවා. එතකොට වර්තමානයේ භික්ෂු ශාසනයට මේ වෙනකොට තරුණීන් කීප දෙනෙක් තරුණීන් ඉතාමත් අතලොස්සක් තමයි භික්ෂුන් වහන්සේලාට පැහැදිලි වෙලා දන් දෙන තත්ත්වයට පත් වෙලා තින්නේ, අප උපස්ථාන කරන තත්ත්වයට පත් වෙලා තින්නේ. ඒ වගේම ගොඩක්ම ග්‍රාමීය පන්සල් වේවා, අරණ්‍ය වාසී ස්වාමින් වහන්සේලාට වේවා, අරණ්‍යවල වලට වේවා, වනගත ස්වාමින් වහන්සේලාට වේවා, කොහොම නමුත් වැඩිපුරම දන් දෙන්නේ මේ ඉන්න වැඩිහිටි පරම්පරාව. එතකොට මේ මාර්යාගේ ඒ සැලසුමට අනුව දැන් මේ රැඩිකල් පරම්පරාව නැත්නම් මාර්යාගේ නියෝජ්‍ය තීම් වැඩිපුරම බ්‍රේන් වොෂ් කරන්න මේ ඔලු හෝදන්නේ මේ ඉන්න අවුරුදු 18 19 20 ඒ වගේම අවුරුදු 16න් ඉහළ ඉන්න මේ අලුත් පරම්පරාව. මොකද පැරණි අයගේ ඔලු හෝදන්න බෑ එයාලට. ඒක නිසා එයාලා කරන්නේ මේ අලුත් පරම්පරාවවල ඔලු හෝදලා බුද්ධ ශාසනයේ භික්ෂුව කෙරෙහි තියෙන ප්‍රසාදය නැති කරලා, ගෞරවය නැති කරලා, වන්දනා කරන එක නැති කරලා, පිරිත් කියන්නේ බොරු කියලා, අතිශෝක්ති කියලා, ඒ වගේ බුද්ධ ශාසනයේ තියෙන අටුවාවල ත්‍රිපිටකයේ තියෙන කාරණා අතිශෝක්ති කියලා එයාලා සමාජගත කරලා ක්‍රමක්‍රමයෙන් විනාශයකට එක්කන් යනවා. ගිහිල්ල ඉවිල්ලා අන්තිමට භික්ෂුන් වහන්සේලාට ඉදිරියේදී සමහරක් විට දානෙත් නැති වෙන්න පුළුවන්. මම මේ දකින අනාගත බයක් ඒක. ඒ වගේම භික්ෂුන් වහන්සේලාව සමහරක් විට ඝාතනය කරන්නට පුළුවන්. ඒ වගේම ආධ්‍යාත්මික මිනිස්සු අනාගතයේ ඝාතනය කරන්නට පුළුවන්. මේ විදියට ගියොත් ඔබටත් ඇස් කන් තියෙනවා. මෙව්වා දකින්නට පුළුවන් රූපහානි ඔස්සේ, සමාජ ජාලා ඔස්සේ, ගුවන් විදුලි ඔස්සේ. මේ දේවල් ඔක්කොම දැකලා ඔබටම තේරුම් ගන්නට පුළුවන් ඔබට වෙන්න යනට හානිය මොකද්ද කියලා. මම මේ මූලික වශයෙන් කතා කරන්නේ දෙවිවරු දැක්ක බුද්ධ ශාසනයේ පැත්තෙන් වෙන හානි. එතකොට දෙවිවරුන්ට මේ මනුස්ස ලෝකේ තමයි මාර්ගඵල ලබන්න තියෙන්නේ. අරිහත්ත්වයේ ලබන්නට තියෙන්නේ ඒ උත්පත්තියන් සිද්ධ කරාට පස්සේ. ඒ වගේම ධ්‍යාන ලබා ගන්න, කුණ්ඩලිනී ශක්තිය ලබා ගන්න, ඒ පසුබිම ඇති වෙනවද කියලා ඔබ කල්පනා කරලා බලන්න ඒ විනාශයන් සිද්ධ වුණාට පස්සේ. මොකද මේ රට තුල විවිධාකාර වශයෙන් බුද්ධ ශාසනයට බලපෑම් තියෙන. ඒකයි මම මීට පෙරත් කිව්වේ දේශනාවල සඳහන් කරලා තියෙන්නේ. සියවස් දෙකක් විතර කාලය තුල මේ විනාශය කරන්නට මාරයා පුදුම වෑයමක් ගන්නවා කියලා. ඒ වෑයම දරලා ඇවිල්ලා මේ බුද්ධ ශාසනයේ රුවන්වැලි සෑය මෙව්ව ඔක්කොම යාට කඩලා විනාශ කරන්න ඕමනාව තියෙනවා. නමුත් තාම ඒක හරි ආකාරයෙන් නිසියාකාරයෙන් කරන්නට බැරුණා. මේ සැරේ මාරයා උත්සාහ දරන්නේ විදේශීය ආකල්ප ධම්මවල ඉවරලා අපේ රට තුල ඉන්න සිංහල මිනිස්සුන්ගේ මේ තරුණ ළමයි ඉන්නවනේ එයාලව තමයි භාවිතා කරන්නේ මේ දෙයට. සමහරක් විට මේ තරුණ ළමයිව භාවිතා කරලා තරුණ ළමයි හරහා ලොකු විනාශයක් සිද්ධ වෙන්නට පුළුවන්. අන්න ඒ විදිහට ආකල්ප දරනවා. ඉතින් මේ තරුණ ළමයි දැන් කාලා බීලා විනෝදයෙන් ඉන්න ඕනේ කියලා. ඒ වගේම බලන්න ඔබ අන්තර්ජාලය තුල සමහරක් වෙලාවට අරණ්‍ය වාසී ස්වාමින් වහන්සේලාට පුදුම ප්‍රහාරයක් එල්ල කරනවා, මඩ ගහනවා. දැක්කද බිය නැති කරලා. එතකොට අර පාපයට තියෙන බය නැති කරලා තියෙන. ඔබ දන්නවා ධර්මයේ උගන්වන ඔබ දහම් පාසල් හරි ගිහිල්ලා තියෙනවා නම් අපි පොඩි කාලේ ඉඳන් ඉගෙන ගත්ත දෙයක්නේ පාසල තුල වුණා. බුද්ධ ධර්මයේ කියන විශේෂිත ඉගෙන ගත්ත දෙයක් මොකද්ද? ලෝකපාලක ධර්ම හිරියෝතප්. එහෙම නැත්නම් ලැජ්ජාව බිය කියන එක පවට තියෙන. ඉතින් මේ දෙක නැතුනොත් සිද්ධ වෙන දේවල් ඔබ කල්පනා කරලා බලන්න. පන්සිල් පද පහට තියෙන බය. එතකොට මට මතකයි එක සුදු මහත්තයෙක් කියලා ඉතින් මං කියන්නම් හඳුන්වන්නම් එයා මේක ඒ විදිහට ප්‍රකාශ කරලා තියෙන නිසා. මහත්තයෙක් කියන අර්ථේ. නමුත් මම එහෙම කතා කරන්නත් කැමති නැහැ මොකද අපේ රටවල් විනාශ කරපු නිසා. නමුත් ඒ පුද්ගලයා ඒ පොතේ සඳහන් කරලා තියෙනවා එයා 1800 අග ගණන්වල සහ 900 මුලව ගණන්වල ඉඳලා තියෙනවා. එයා කියනවා ලංකාවේ මිනිස්සු සත්තු මරනවා කියන එක දැනගෙනවත් හිටියේ නැහැ කියලා කියනවා. ඒ තරම් මිනිස්සු සත්තුන්ව ආරක්ෂා කර ගැනීම, එතකොට ඒ සත්තුන්ට හානි නොකිරීම, මස් මාංශ අනුභවයේ නොකිරීම තත්ත්වයට මිනිස්සු පත් වෙලා ඉඳලා තියෙනවා ලංකාව තුල. එතකොට ඒ සුද්ධංගේ ආක්‍රමණය වෙලින්, ඒ වගේම මේ කියන
විදේශී ආක්‍රමණ වලින් තමයි ඒ කට්ටිය ඇති තරම් ඝාතනය සිදුවීම් කරලා තියෙනවා. ඉතින් ඔය ඒ පොත්පත් ඔයාලට කිව්වොත් තේරුම් ගන්නට පුළුවන් වෙයි. ඒ පොත්පත් වල තියෙනවා මේ මිනිස්සු ඇවිල්ලා ඇත්තු මරපු විදිය සිය දහස් ගණන් මරලා තියෙනවා. ඒ වගේම එයාලම නෙවුවා ලියලා තියෙන එංගලන්තේ හිටපු එයාලම. ඒ වගේ කිඹුල්ලු සිය ගණන් මරලා තියෙනවා. සත්ත්ව ඝාතනය එයාලා තමයි සමාජගත කරලා තියෙන්නේ. මේ විදියට බ්‍රේන් වොෂ් කරලා ඔළුව හෝදලා මේ විදියට සමාජගත කරලා අද වෙනකොට සිංහල බෞද්ධ මිනිහත් සත්තුන් ඝාතනය කරන තත්ත්වයට පත් වෙලා තියෙනවා. මෙන්න මේ විදියට මෙව ක්‍රමානුකූලව කරනවා. ඒකම තමයි දැන් මේ කරන පරණ වැඩිහිටි මිනිස්සුන් අල්ලගෙන මේක කරන්න බෑ. කරන්නේ තරුණ පරම්පරාව අල්ලගන්න ගන්න එයාලගේ තමයි බ්‍රේන් වොස් කිරිල්ල කරන්නේ. මොකද මෙයාලගේ සැලසුම් මම මීට පෙර අර මාර්යා මනුස්ස ලෝකේ විනාශ කරන ආකාරي දේශනාව තුළ එම රහස් සංවිධානයේ තියෙන එයාල ටාගට් කරන්නේ නැත්නම් සැලසුම් කරන්නේ අවුරුදු 30 40 50ක් ඉස්සරහක් බලාගෙන කියලා මම කියවන ඊට ඒ අවුරුදු 50කින් විතර වෙන්න ඕන එක එයාල මේ අවුරුදු මෙහයින් අවුරුදු 50කට කලින් ක්‍රියාත්මක කිරීම සිද්ධ කරනවා. ඉතින් අන්න ඒ වගේ තමයි මේ දේවල් සිද්ධ කරන්නේ. ඉතින් මෙන්න මේක ඔබ තේරුම් ගන්නට ඕන දෙයක්. දැන් බලන්න මේ බුද්ධ ශාසනය පැත්තෙන් භික්ෂු ශාසනයට තියෙන දේ. එතකොට බලන්න දැන් හාමුදුරුවන්ට තියෙන ප්‍රසාදයේ නැති කරලා ඊළඟට මේ ධර්ම කාරණා ත්‍රිපිටකේ බොරු කියන தත්ත්වයට මේ තියෙන දේවල් අතිශෝක්ති කියන தත්ත්වයට පත් කරනවා. එතකොට ප්‍රායෝගික නොවන කෙනෙක්ට මෙව අතිශෝක්ති. ප්‍රායෝගික වෙන කෙනෙක්ට මෙව කිසි දෙයක් අතිශෝක්තියක් නැහැ. එයාලට ඒව පිළිගන්නට පුළුවන්. කාම ලෝකයේ හැසිරෙන මේ වගේ රැඩිකල් සහ සමාජීය වශයෙන් ඉන්න කාමයන් ගෑනු ආශ්‍රය කරන, පිරිමින් ආශ්‍රය කරන, බීගෙන කාගෙන ඉන්න පුළුවන් ආතල්ලකේ ඉන්න හදන අයට තමයි මේ මේව අතිශෝක්ති වෙන්නේ. අනිත් අයට මෙව අතිශෝක්ති නෙවෙයි. එතකොට ඊළඟට බලන්න කරන තවත් හානියක් මොකද්ද? මේ මනුස්ස ලෝකයේ තුල තමයි දිව්‍ය ලෝකේ අපායයි තියෙන්නේ කියලා කියනවා. ඉතින් තිරිසන් අපාය නම් මේකේ තියෙනවා. പ്രേත විශයත් මේකේ තියෙනවා. ඉතින් ඒක ඔයාලට පේන්නේ. පේන්නේ හිත දියුණු කරගන්නට ඕනේ. කලාතුරකින් පේන අයත් ඉන්නවා. ස්වභාවින් තෙවිනි ඇස නැත්තම් දිබ්බ චක්කු මේ ඥානෙ විවෘත වෙලා. ඉතින් අන්න ඒව සමාජගත කරලා මොකද්ද කරන්නේ? ක්‍රමක්‍රමයෙන් දිව්‍ය ලෝකෙ මේකේ නෑ. ඒ කියන්නේ මේකේ තියෙන්නේ දිව්‍ය ලෝක පිට නෑ, වෙනම ලෝක නෑ. මේ ඔක්කොම බොරු කතා කියලා ඔයාලව ටික ටික මේ මාර්යා විසින් සැලසුම් කරන දේවල්. මේක සමහරක් වෙලාවට භික්ෂු වෙස්දාරින් විසිනුත් ප්‍රකාශ කරනවා. මේක ටික ටික මෙහෙම ගෙනල්ලා ඉවරලා මොකද්ද කරන්නේ ඊළඟට? නිර්වාණය කියලා එක්කුත් නෑ කියනවා. අන්තිමට ඕම් බලන් තව අවුරුදු 5-10ක් යයි, 2030-35 විතර වෙද්දි 50 වෙද්දි නම් කොහොමත් කියයි නිර්වාණය කියලා එකකුත් නැහැ කියනවා. ওই දිව්‍ය ලෝක නැහැ කියලා, ඊළඟට සතරපාල් නැහැ කියලා, ඊට පස්සේ අන්තිමට සතර සතිපට්ඨානය කියලා එකකුත් නැහැ කියලා ඒ වගේ සමාජගත කරනවා. මෙව ටික ටික නෑ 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 ඌව බොරු කී සමාජගත කරනවා. ඊළඟට භික්ෂුන් වහන්සේලාට දන් දීපුවාම තිරිසන් සතෙට කෑම වේලක් දුන්නම ඌවල පින්පව් කියලා දෙයක් නැහැ. දැන් වැඩි ඕනේ නැහැ ලේ දන් දීම කියන එක තියෙන වෙන රටවල් වල නැහැ. වෙන රටවල් වල තියෙන සල්ලි වලට දන් දෙන ඒවා. ඉතින් මේ රටේ තියෙනවානේ මිනිස්සු පින්තකා දන් දෙන දේවල්. මහා දන්සල් පොසොන් උත්සවයට, වෙසක් උත්සවයට තියෙන වෙන රටවල් වල ඔහොම තියෙනවා. ඒකනේ මේ මිනිස්සු පුදුම වෙන්නේ, පුදුම විදියට මේ මිනිස්සු දන් දෙන්නේ කියලා. ඉතින් ඔව්ව ඔක්කොම වෙන ආගම් වල තියෙනවා. ඒ හැම වෙන ආගම් වලවත් නෑ. ඔක්කොම තියෙන්නේ දැන් අපේ මේ ලංකාදීපයේ තුල ඉන්න අනිත් ආගමික මිනිසුන් පුරුදු වෙලා තියෙනෙත් එවැනි දේවල්. අපේ මේ බුද්ධ ආගමේ තිබ්බ දේවල් තමයි එයාලා දන් දෙන්න පුරුදු වෙලා තියෙන්නේ. අනිත් අයත් ඒව කරනවා. හැබැයි වෙනත් රටක ඒ ආගම පමණක් තියෙන රටක මේව තියෙනවද කියලා ඔබ කල්පනා කරලා බලන්නකෝ. ඒව තියෙනවද කියලා. ඉතින් ඒව අඩුයි. මෙන්න මේ විදිහට තියෙන අපේ මිනිස්සුන්ව මෙවැනි තත්ත්වයකට හරි සාමාන්‍ය මෙහෙම හරි රැඳිලා ඉන්න එක ලොකු දෙයක්. ඉතින් මෙන්න මේ ස්වභාවය මම කියන මේ දෙවුරු දැකලා තියෙනවා. ඒක නිසයි මේ විශ්ව පාලක මණ්ඩලය විසින් මේක ආරක්ෂා කරගන්නට විශ්ව නියෝජිතින් මනුස්ස ලෝකෙට එවන්නේ. ඒ වගේ මනුස්ස ලෝකෙට එවලා ඉවරලා බුද්ධ ශාසනයට ඇතුළත් කරනවා. ඒ වගේ මේ දේශපාලනික වශයෙන් විවිධ අමාත්‍යාංශ වශයෙන් ඉතින් එහෙම තියෙන සමහරක් අය බටහිර විද්‍යාව පැත්තෙන් විද්‍යාඥයෝ කරනවා. එතකොට සමහරක් අය විවිධ පැතිකඩවල වලට අධ්‍යාපනය පැත්තෙන් සමහරක් අය උගත් වෙන්න පුළුවන්, දුප්පත් තැන්වල ඉපදෙනවා වෙන්න පුළුවන්, පොසත් තැන්වල ඉපදෙනවා වෙන්න පුළුවන්. මෙහෙම ඉපදීම් සිද්ධ කරලා පුළුවන් තරම් මේක ආරක්ෂා කරගන්නට වෑයම් කරනවා මේ විශ්ව පාලක මණ්ඩලය විසින්. මේකෙන් තව කරුණු ගොඩාක් කාර්යයක් තියෙනවා. නමුත් ඔයාලට මූලික අඩිතාලමක් වශයෙන් මේව තේරුම් ගන්න එක සුදුසුයි. මොකද මේ දෙවුරු බුද්ධ ශාසනය ආරක්ෂා කරන්නේ ඇයි කියන එක. ඒ වගේම මම මෙච්චර කාලයක් කතා කරපු විශ්ව නියෝජිතයින් කියන මාතෘකාව යටතේ දේවලුත් අද දේශනාවෙන් ගොඩාක් දේවල් වලට ගලප ගන්න පුළුවන්. ඔයාලගේ ආධ්‍යාත්මික ජීවිතය, එතකොට ඔයා තමන් කොහොමද අනාගතයේ ඉන්න ඕන විදියත් කියන කාරණාව. එතකොට මාර්යා කරන හානියත් ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේ මාර්යා සම්බන්ධ දේශනාව. මෙව අපේ නාලිකාව තුළ ප්ලේලිස්ට් වශයෙන් තියෙනවා. ඔයාලට පිළිවිලින් යුක්තව ශ්‍රවණය කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි දැන් ඊළඟට බලන්න මනුස්සරු. දැන් මම මෙච්චරලා කතා කරේ බුද්ධ ශාසනය ගැන.
දැන් අපි කතා කරලා බලමු මේ සමාජීය වශයෙන් තියෙන දේවල් මේ රට තුල දේශපාලනීය වශයෙන් තියෙන පරිහානිය කොයි වගේද කියලා. දැන් ඔයාලා මේ මනුස්ස ලෝකයේ උත්පත්ති ලැබුවට පස්සේ බලන්න මේ ලෝකේ සමහරක් වෙලාවට රජයේ ආයතනයක ගිහිලා වැඩක් කරගන්න ගියපුවාම අපි සරල සිංහල භාෂාවෙන් කියන පගාව දෙන්න වෙනවා, නැත්නම් කප්පමක් දෙන්න වෙනවා. ඒ තත්ත්වයට පත් වෙලා තියෙන. පෝලිමක ඉන්න බෑ, විනයක් නෑ, පෝලිම් පයින්නෝ. ඊළඟට ආපු පිළිවෙලකට යන්නේ නැහැ. ඉතින් අර සමහරක් වෙලාවට බලපුළුවන්කාරකම් වලට කෝල් දීලා ඇඳුරුම්කම් වලට අනුව සිද්ධ කරන අවස්ථාවල් තියෙනවා. ලස්සන කාන්තාවක් ගියොත් එහෙම මේ ලස්සන කාන්තාව ඉක්මනටම පෝලිම පන්නල ඉවිල්ලා අරගෙන ඉවිල්ලා එතන ඉන්න පිරිමියා එයාට ඒ අදාළ රාජකාරී අදාළ වැඩේ ඒ රාජ්‍ය ආයතනය විසින් සිදු කරලා දෙනවා. ඉතින් බලන්න කොයි වගේ තත්යකට පත් වෙලා තියෙන්නේද කියලා. සමහරක් වෙලාවට ලිංගික අල්ලස් දෙන්න වෙන අවස්ථාවල් තියෙනවා කාන්තාවන්ට. ඉතින් අකමැත්තෙන් හරි ඒක කරන්නට සිද්ධ වෙන අවස්ථාවල් තියෙනවා. ඊළඟට බලන්න මේ කියන සමාජයේ රැඩිකල් බවට පත් කරපුවාම සිද්ධ වෙන දේවල්. ඔබ කැමතිද කල්පනා කරලා බලන්න ඔබේ පුතත් එක්ක ලිංගිකත්වයේ දෙන්න, ඔබගේ කුසින් ඉපදිච්ච පුතත් එක්ක, ඒ වගේම තමන්ගේ දුවත් එක්ක ලිංගිකත්වයේ දෙන්න, ඔබ ආදරය කරන තමන්ගේ දුවත් එක්ක ලිංගිකත්වයේ දෙන්න ඔබ කල්පනා කරලා බලන්න කැමතිද කියලා. එහෙම ජාන විකෘති වෙච්ච කැමැතියුන් ඉන්නවා. ඒක වෙනම දෙයක්. උන් කොහොමද මාර්යාගේ උන් අපාය යන්න බලාගෙන ඉන්නේ උන්. ඉතින් එවැනි දේවල් පිටරටත් සිද්ධ වෙනවා මේනෝ. එතකොට මම දැනුවත්ත ලංකාවේ සිද්ධ වෙනවා මේනෝකට ඒක බෝ වෙලා තියෙන්නේ. ඉතින් එව්වා වැඩි කරන සමාජ ජාලාවල් තියෙනවා Facebook එක තුල වුණත් YouTube එක තුල වුණත් එව්වා ආසාවල් වැඩි කරන අදහස් එළියට දානවා. ඉතින් මෙන්න මෙව බලන්න විනාශ වෙන්න ඔයාලට හේතු වෙන දේවල් මේ ටික ටික විනාශය නෙවෙයිද එන්නේ කියනක ඔබ කල්පනා කරලා බලන්න. ඊළඟට බලන්න ලංකාව තුල පුදුම අසහනකාරීත්වයක් තියෙන. ඒ වගේම වීඩියෝ දර්ශන ඇති බලන ලෝකයේ අංක එකේ රට පළවෙනි රට මේ අසභ්‍ය දර්ශන බලන ඇති. එතකොට කල්පනා කරලා බලන්න මුන් රැලි වෙනකම් මොනවද ෆෝන් ඔබ කරන්නේ කියලා. දැනුම හොයනවද, නැත්නම් අවශ්‍ය දෙයක් සිද්ධ කරනවද, තාක්ෂණය උපයෝගී කරගෙන මොකද්ද කරන්නේ කියලා. ඊට පස්සේ ඊළඟට ගේන්න හදනව මොනවද මේ රට තුල ගණිකා සේවය පත් කරන්න. දැන් මේ රටේ ආර්ථිකය කඩන් වැටිලා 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 අපි හොරකම් කරේ නෑනේ. මේක දේශපාලඥයෝ විසින් තමයි සිද්ධ කරන්නේ. එතකොට දේශපාලඥයෝ මෙවැනි තත්ත්වයකට මේ දේවල් පත් කරාට පස්සේ ඔයාලා කල්පනා කරලා බලන්න මිනිස්සුන්ට සමහරක් කාන්තාවන්ට තමන්ගේ ජීවිතේ බඩගින්න නිවා ගන්නට, තමන්ගේ දරුවට කණ්ඩ වේල ලබා දෙන්නට, ඒ වගේම සමහරක්ලා තමන්ගේ දරුවන්ට උගන්වන්නට, තමන්ගේ ශරීරය විකුණන්නට සිද්ධ වෙලා තියෙනවා. මේ ක්‍රමානුකූලව පත් කරනවා මෙව්වා. මෙව ඔයාලා කල්පනා කරලා බලන්න. ඒ අස්සේ තරුණ ළමයිට අයිස් කියන මත්ද්‍රව්‍යල් ලබා දෙනවා. එතකොට මේ රැඩිකල් කියන සමාජයේ අර වගේ බ්‍රේන් වොෂ් කරපුවාම එක එක YouTube නාලිකා ඔස්සේ වෙන්න පුළුවන් මොකක් හරි මාධ්‍යයක් භාවිතා කරලා ඉවරලා ඒ තරුණ ළමයිගේ මානසිකත්වයේ බුදුදහම කෙරෙහි අප්‍රසාදය ඇති කරලා, ඒ වගේම මනස විකෘති කරලා, තව ලස්සනට ගංජා ගහන්නයි, ඒ වගේම මත්ද්‍රව්‍ය භාවිතා කරන්නයි කියලා දුන්නට පස්සේ, අයිස් ටික පාවිච්චි කරන්නට කියලා දුන්නට පස්සේ කොහොම මනස විකෘති වීම, මොළේ විකෘති වීම, ශරීර පද්ධතියේ ලෙඩ රෝග ඇතිවීම, දුර්වල වීම කොහොම සිද්ධ වෙයිද කියලා ඔබ කල්පනා කරලා බලන්න. ඔබට මෙව සමාජීය වශයෙන් ඔබ අත්දැකලා තියෙනවා. මෙව ඔබ ඇස් දෙකෙන් ඇති වෙන්න දැකලා තියෙන දේවල්. මෙව ඔබ කල්පනා කරන්නේ නැති එක තමයි ඔබගේ තියෙන වැරද්ද. ඉතින් මෙන්න මෙව හිතලා බලන්න. ඊළඟට බලන්න පාරේ යන්න පුළුවන් ද නිදහසේ කියලා බලන්න. මේ මිනිස්සුන්ට ආර්ථික ප්‍රශ්න ඇති කරලා ඉවරලා, මේ මිනිස්සුන්ගේ ආර්ථිකයේ ජීවත් වෙන්න බැරි අපහසුකම් ඇති කරලා ඉවරලා, මේ මිනිස්සුන්ට නිදහසේ තමන්ගේ වාහනේ ප්‍රධාන පාරක අරගෙන යන්න බෑ. තමන් කොච්චර නිවැරදිව රියදුරෙක් විදියට වාහනේ රැගෙන ගියත්, ඩ්‍රයිවින් කරත්, පිටින් යන කෙනා තමන්ගේ ඇඟට එන්නේ නැද්ද කියලා බලන්න වාහනේ අරගෙන. ඉතින් මෙන්න මේවැනි තත්ත්වයකට පත් වෙලා තියෙනවා. ඒ වගේම පිටිපැස්සෙන් එන එක නා මනා සිහියකින් නෙමෙයි මේ මිනිස්සු යන්නේ. එතකොට මේ මිනිස්සුන්ට තව එක එක බෙහෙත් වර්ග දීලා, එක්ක බාල බෙහෙත් දීලා, මේ වගේ දේවල් කරලා මේ මිනිස්සු සංහතියගේ, මේ ලංකාදීපයේ ඉන්න මිනිස්සු සංහතියගේම, විශේෂයෙන් සිංහල මිනිහාගේ පව, මේ බෞද්ධ ජනතාව බුදුදහම රැකගන්න මිනිස්යාගේ පව, ඕන කෙනෙක්ට මේ ජාතියට ඇතුළත් වෙලා, ඒ වගේ මේ ආගමට ඇතුළත් වෙලා මේවා ප්‍රායෝගිකව කරන්න පුළුවන්. ඕනම ආගමක කෙනෙක්ට මේ බුදුදහම ඕනම තැනක ඉඳන් මේක ප්‍රායෝගිකව යෙදෙන්න පුළුවන්. ඒකට ජාති කුල ආගම් ભેදයක් නැහැ. හැබැයි මේක මූලික වශයෙන් රැකගන්නේ සිංහල කියන ජාතිය. ඒ වගේම මේ බෞද්ධ ආගම වශයෙන් තියෙන සිංහල ජාතිය මේක එක ජාතියකට සීමා වෙලා නැහැ. හැබැයි රකින්නේ සිංහල කියන ජාතිය. ඒක අපි මතක තියාගන්නට ඕනේ දෙයක්. එතකොට ඕනම කෙනෙක්ට මේ දර්ශනේ, එහෙම නැත්නම් ඔයාලා කියන විදිහට ඒ දර්ශනය, නැත්නම් ඔයාලා කියන විදිහට ආගම වෙන්න පුළුවන්, මම කියන විදිහට ධර්මතාවය වෙන්න පුළුවන්,
මේක තමයි ධර්මතාවය. මේක කොහොමත් ඕන කෙනෙක්ට ප්‍රායෝගිකව යෙදෙන්න පුළුවන්ද? ඉතින් මෙව කල්පනා කරලා බලන්න, කොහොම නමුත් මේ සිද්ධ වෙන කාරණා ඔයාලට කොහොමද සිද්ධ වෙන්නේ කියලා. මේ සෑම දෙයක්ම ඔයාලගේ විනාශයට යන්නේ, ඔයාලගේ පරිහානියට යන්නේ. මෙව එකින් එක එකින් එක එකින් එක ඔයාලට කල්පනා කරන්න පුළුවන් දේවල්. දැන් බලන්න රටේ ආර්ථිකය පැත්තෙන් ගත්තොත් ස්ථාවරත්වයක් නැහැ. හැම වෙලෙම එක්කෝ වැඩි වෙනවා වැඩි වෙනවා වැඩි වෙනවා ඉවරයි. මිනිස්සුන්ට ජීවත් වෙන්න පුළුවන්ද, ධර්මයේ හැසිරෙන්න පුළුවන්ද කියලා කල්පනා කරලා බලන්නකෝ. දැන් මේ ආධ්‍යාත්මික භික්ෂුන් YouTube නාලිකාවක් තිබ්බට මේක කීයෙන් කී දෙනා දහන්නේ? මෙවැනි නාලිකාවල් තව කීයක් තියෙනවද? එතකොට එවැනි නාලිකාවල් වලින් ස්වාමීන් වහන්සේලා දේශනා කරන සූත්‍ර පිටකයේ තියෙන සූත්‍ර අරන් දේශනා කරනවා, පැහැදිලි කරනවා. මේවා මායාව විසින් මෙහෙවන දේවල්. මිනිස්සුන්ට ආර්ථික ප්‍රශ්න ඇති කරන්න කරන්න මිනිස්සුන්ට මොන ධර්මයේද බං මොන බණද බං කියන වචනේ පිට වෙන. ඔයාලට ඒව ඇහිලා ඇති. මට මේ සල්ලි නැතු ඉන්නවා, ඉන්ෂුරන්ස් එක ගෙවා ගන්න, ලීසින් එක දාන්න, ඒ වගේ ෆිනෑන්ස් එක දාගන්න, මෙන්න මෙහෙම ප්‍රකාශ කරනවා. එවැනි තත්ත්වයකට මේක පත් වෙනවා. ඊළඟ සෞඛ්‍ය පැත්තෙන්, එතකොට සෞඛ්‍ය මට මේ බෙහෙත් ටික ගන්න නැතු ඉන්න, මට මේ ෆෙෂර් තියෙනවා, කොලෙස්ටරෝල් තියෙනවා, ඒ වගේම දියවැඩියාව තියෙනවා, එක එක දේවල් තියෙනවා. මෙන්න මෙව්වට මේ ඒ තත්ත්වයට පත් වෙනවා. දැන් මම දන්න තැනක ගොඩාක් ෆාමසිස් වලට සමහර මිනිස්සු ඇවිල්ලා දවසට සමහරట్లా රෑ වේල විතර බෙහෙත් සල්ලි දීලා ගන්න අවස්ථාවක් තියෙනවා. මිනිස්සු අප්‍රමාණ මේ වෙද්දි දුක් විඳිනවා. ඉතින් මේ දුක තමරකට තව ඉදිරියට ගොඩාක් වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම ව්‍යාපාර පැත්ත බලන්න. ඒ ව්‍යාපාර අසාධාරණයෙන් කරේ නැත්තම්, මේ අසාධාරණයෙන් මේ දේවල් කරේ නැත්තම් ඒ ව්‍යාපාර කරන්න බැරි තත්ත්වයකට පත් වෙලා තියෙනවා. ඔය ගොඩාක් දියුණු වෙලා ඉන්න මිනිස්සු සමහරක් වෙලාවට එන අසාධාරණකම් කරන තමයි තවත් අයට බල කපලා එහෙම තමයි දියුණු වෙලා ඉන්නේ. එහෙම නැතුව මේ මාර්යා විසින් මේ ගහපු සැලැස්මේ දියුණු වෙන්න බෑ. මොකද ධාර්මිකව දියුණු වෙන්න පුළුවන් පසුබිම මාර්යා විසින් නැති කරලා තියෙන. බුද්ධ වචනේ මම මීට පෙරත් සඳහන් කරලා තියෙන දේශනාවක් තියෙනවානේ. ඒ දේශනාව මේ හොඳින් ඉන්න අපිටමනේ කරදර කියලා. මෙන්න මේ දේශනාවත් තුලත් මම සඳහන් කරලා ඇති මේ මාර්යා විසින් කොච්චර හොඳින් ඉන්න හැදුවත් හොඳින් ඉන්න දෙන්නේ මේ ලංකාදීපයටත් කරලා තියෙන්නේ ඒක තමයි. ඒක දැන් වර්තමානයේ වැඩි කරමින් තියෙන්නේ. මේ කොච්චර හොඳින් ධාර්මික ව්‍යාපාරයක් මොන හරි ආරම්භ කරලා කරන්න ගියාට කරන්නම දෙන්නේ නැහැ. එක්කෝ මැරයෙන් ගිම් ප්‍රහාර, එහෙම නැත්තම් ඒ ව්‍යාපාරය කරන තවත් ව්‍යාපාරයේ කෙනෙක් ඉන්නවනම් ඒ හා සමානව එයා විසින් මේක වළක්වන තත්ත්වයට අධාර්මික විදියට සිද්ධ කරන අවස්ථාවල් තියෙනවා. ඉතින් මේ බලන්න ඔයාලා පවට තියෙන ලැජ්ජාව බය නැතිවීම තුල කොච්චර හානියක් සිද්ධ වෙනවද මේ ලෝකපාලක ධර්මයේ නැතිවීම තුළ. මෙවැනි දේවල් මේ ලෝකයේ හැම තැනකම සිද්ධ වෙනවා. මෙවැනි දේවල් සිද්ධ වෙලා ලිබියාව කියන රටවල් පවා විනාශයට ලක් වුණා. ඉතින් ඒව කල්පනා කරලා බලන්න. ඉතින් මෙන්න මේ විදියට මාර්යාට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙලා තියෙනවා මේ රහස් සංවිධාන හරහා. මීට පෙර මම මේ දේශනාවක සඳහන් කරපු මේ මාර්යා විසින් මම මීට පෙර මෙම දේශනාවෙන් සඳහන් කරපු. එතකොට ඒ ගේන් යන විනාශේ මේක මේ රට තුළ ආර්ථික වශයෙන්, ඊළඟට සෞඛ්‍ය වශයෙන්, ව්‍යාපාර වශයෙන්, ඉගෙනීම වශයෙන්, අධ්‍යාපනය කඩාකප්පල් කරලා, ඒ වගේ මෙන්න මෙව ඔක්කොම නැති කරලා සරලව කිව්වොත් මේ ගේන්න යන්නේ මිනිස්සු අමු දුස්සීල චරිත බවට පත් කරන්න තමයි මේ පත්වීම කරන්න යන්නේ ඉදිරි අනාගතය තුළ. එහෙම කරලා කරලා මේ මිනිස්සුන්ගේ දැන් අධ්‍යාපනය නැති වෙන්න වැටි වෙන්න. බලන්න මේ දුෂ්කර ගම්වල ළමයි ඉන්නවා, පාසල් ළමයි 200ට අඩු, සමහරක් ලාට ළමයි 17යි 20යි ඉන්නේ. ඉතින් මේ පාසල් වලට යන්නේ ගොඩාක් ලාට අලුත් පත්වීම් තියෙන ගුරුවරු. ගියාට කලාතුරකින් ගුරුවරයෙක් තමයි හොඳට උගන්වන්නේ. සමහරක් ගුරුවරු ඒ ඉන්නන් වාලේ ඉඳලා පඩි අරගෙන ටක් ගාලා හොඳ ඉස්කෝලේකට මාරු වෙලා නගරෙකට යන්න උත්සාහ කරනවා. විදුහල්පතිවරයා සමහරක් වෙලාවට පඹයක් වගේ හැසිරෙන්නේ. ඉතින් මෙන්න මෙවැනි වෙලාවට තියෙන කලාප අධ්‍යාපන අධ්‍යක්ෂ කෙනෙක් හිටියත් එයා සමහරක් වෙලාවට තමන්ගේ රාජකාරිය කියලා දෙයක් තියෙනවනේ. තමන්ගේ පඩි ගන්න රාජකාරිය මිනිස්සු විසින් බදු ගෙවල් ඒකවත් නිසියාකාරයෙන් කරන්නේ නැතුව මේ ගමේ මිනිස්සුන්ව මෝඩින් කරන තත්ත්වයට, දැනුමක් නැති නූගතුන් කරන තත්ත්වයට පත් කරනවා. එතකොට මාරයට හරි ලේසි මේ විනාශය කරන්නට. එතකොට ධර්මයේ ගැනත් තමන්ගේ ගමේ පන්සලෙන් හරි ආරණ්‍යයෙන් හරි නිසියාකාරය අවබෝධයක් ලබා නොදුන්නොත් මේ කොච්චර මේ මිනිස්සු අසරණ වෙනවද කියලා, කොච්චර වහල් කරණයකට, ශ්‍රමය හූරාගෙන කන තත්ත්වයකට පත් වෙනවද කියලා ඔබ කල්පනා කරලා බලන්න. එතකොට මම දකින දෙයක් තමයි අනාගතයේ මේ යන විදියට ගියොත් කාන්තාවන්ට සිද්ධ වෙනවා ගණිකා වෘත්තියේ යෙදෙන්න, පිරිමින්ට සිද්ධ වෙනවා වහල් භාවයේ යෙදෙන්න. කොච්චර ඉගෙන ගත්තත් සුදුස්සාට සුදුසු තැන හම්බ වෙන්නේ නැති තත්යකට මෙව පත් වෙලා ඉවරලා ඒ අයගේ ඒ මාර්යාගේ නියෝජිතයින් ඉන්නවනේ. ඒ නියෝජිතයින් ඉගෙන ගත්තත් එකයි නැතත් එකයි
ඒ අයට ඒ තැන් හම්බ වෙනවාම තමයි. මොකද එයාලා ඒකාධිපති බලාධිකාරියක් පවත්වන නිසා. ඉතින් මෙව්වට විදේශීය පැත්තෙන් ගත්තාම අර රහස් සංවිධාන විසින් මාරයා විසින් මෙහෙවන උදව්පදව් කිරීම සිද්ධ වෙනවා. ඒ වගේම ඉදිරි අනාගතයේදී ඒකයි මේ සමාජගත කරන්නේ සංස්කෘතිය කඩන්න ඕනේ කියලා, මේ සංස්කෘතියෙන් ඇති වැඩක් නැහැ කියලා මේක සමාජගත කරවන්න යන්නේ ඒකයි. මෙව්වා මේ බලන්න මේ සමාජයේ පිරිහෙන විදිය. එතකොට කොටට ඇඳගෙන යන ගෑනු ළම ඒක ගැටලුවක් නැහැ. එතකොට ඒවා අපි ධර්මයේ අනුව ඒ වගේම අපි ප්‍රායෝගිකතාවයේ අනුව අපි මේ රාගය දිහා බලන්න ඕනේ විදියක් තියෙනවා. මේ කොටට ඇඳගෙන යන ගෑනු ළමයි, ඒවා ලස්සන්ට යන පිරිමි ළමයි, මෙව්ව දිහා බලන්න ඕනේ විදියක් තියෙනවා. ඒව ගැන මම වෙනම දේශනාවක් දෙන්න රාගය සම්බන්ධයෙන් සිහිය පවත්වාලා කොහොමද බලන්න ඕනේ කියලා. නමුත් මෙන්න මේ විදියට ඒ සංස්කෘතිය තුළ ඒ රාගය වැඩි කරන විදියට මේ ආකල්ප දීලා දීලා කොච්චර හානියක් සිද්ධ කරනවාද කියලා ඔබ කල්පනා කරලා බලන්න. මේ විදියට ක්‍රමක්‍රමයෙන් ක්‍රමක්‍රමයෙන් ගෙනියලා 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 බුද්ධ ශාසනයේ මේක විනාශයට තමයි පත් කරන්නේ. එතකොට ඒකයි සමහරක් වෙලාවට මේ ස්වාමින් වහන්සේලාටත් මේ රාගය දරා ගන්න බැරි තත්ත්වයට පත් වෙනවා. එතකොට ඒක ඉතින් මේ දැන් මේ ඔයාලා කල්පනා කරලා බලන්න, රාගයේ දේශයේ මෝහයේ ප්‍රහාණය කරන්න කියලා වෙන කොහෙවත් ආගමක කියනවද කියලා, වෙන පොතක තියෙනවද කියලා? ඒක ප්‍රහාණය කරොත් තමයි සසරෙන් එතර වෙන්න පුළුවන් කියලා, ඒක නැති කරොත් තමයි සංසාර යන ගමන නැති වෙන්නේ කියලා වෙන ආගමක තියෙනවද කියලා? ඕකවත් දන්නේ නැතුවනේ සමහර බූරුවෝ ඉන්නේ. මේ සෑම ආගමක්ම එකයි කියන්නේ, ඕකවත් දන්නේ නැතුව. ඉතින් ඒක නිසා මේ බුදුහාමුදුරුවන්ට වෙන සාස්ෘණවලු එක සමානයි කියන්න එන්න එපා. ඒක නිසා ඒක නොදන්න අයට කියන්න, මෝඩීන්ට මේක කියන්න, අපි වගේ අයට එහෙම නැත්නම් මෙව්වා ගැන ප්‍රායෝගික අවබෝධයක් හරි තියෙන අයට කියන්න යන්න එපා. ඒක බොරු වැඩ. ඉතින් මෙන්න මේ විදියට ක්‍රමානුකූලව රැගෙන යෑමක් සිද්ධ කරනවා. ඉතින් ඔයාලට මෙන්න මේ මං කිව්ව කාරණාවල් බැලීමේ හැකියාව තියෙනවා අන්තර්ජාලය තුළ, රූපවාහිනිය තුළ දිනෙන් දින. දැන් බලන්න රූපවාහිනිය යන ප්‍රවෘත්ති මොනවද කියලා. ඇක්සිඩන්ට් වෙනෙව්වා, මිනිස්සු මරණෙව්වා, මත්ද්‍රව්‍ය සම්බන්ධ දේව. වෙනත් පිටරටවල්ල නාලිකාවල්ල ඌව පෙන්වන්නේ නැහැ. පෙන්වන්නේ නැතිෙන් හේතුව තමයි මිනිස්සු ඒව දැක්කා, මිනිස්සු ඒව කරන්න හුරු වෙනවා. ඒව එතකොට දැනගන්නවා. එතකොට අපේ රටේ නාලිකාවල් මොකද කරන්නේ? මෙව ප්‍රසිද්ධ කරනවා, මෙව සමාජගත කරනවා. කරලා කරලා පෙන්නලා මිනිස්සුන්ට මේ ආර්ථිකයෙන් සෞඛ්‍යයෙන් බෙහෙත් වේලක්වත් ගන්න නැතුව, ඛණ්ඩ වේලක්වත් නැතුව, බොහොම අමාරුවෙන් කුලි වැඩක් හරි කරලා රුපියල් 1000ක් හරි හොයාගන්න මේ අනන්ත අප්‍රමාණ දුක් විඳින මේ මිනිස්සුන්ට දේශපාලනය පැත්තනුත් බැටකාලා, ආර්ථික පැත්තනුත් බැටකාලා, පුදුම විදියට පඩි වැඩිවීමකුත් නැතුව දුක් විඳින මේ මිනිස්සුන්ට ඔයවැනි ඔය වගේ වැටකට නැති නිවුස් සමාජ දාලාවල් හරහා හරි, ඒ වගේම මේකෙන් රූපවාහිනී ගුවන්විදුලි හරහා හන්න සලස්සලා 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 මොකද්ද සිද්ධ වෙන්නේ කියලා ඔබ කල්පනා කරලා බලන්න. ඔබගේ මනස තව පීඩනයට ලක් කළා. ඔබ නිකම්ම නිකම්ම එව්වට කරන தත්ත්වයට පත් වෙන தත්ත්වයකට පත් වෙනවා. මෙන්න මේක තමයි सिद्ध කරන්නේ. ඒකනේ මේ තවක් सिद्ध කරන දේවල් මට මේ දේශනාව සෑහෙන දිගට කියන්න පුළුවන්. නමුත් මම ඔයාලට කියන්න බලාපොරොත්තු වෙන උපරිම කාරණා මොකද? මෙව අපි අත්දැකීමෙන් කියන දේවල්. අම්මට තාත්තට වඳින්න ඇති සමාජයක් බිහි කරන්න ඒක. ඒකයි ඔය ඔලු හෝදන අය කියන අම්මට තාත්තට වඳින්න එපා පින්පව් කියලා දෙයක් නෑ බං කියලා කියනවා. අම්මා තාත්තත් එක්ක ලිංගිකත්වයේ යෙදෙන தත්ත්වෙට යාලා ඔලු හෝදනවා. මේක සිද්ධ වෙන දෙයක්. මේක දන්න අය දන්නවා. ඒක නිසා මෙව සමාජීය වශයෙන් ඔයාලා හොයලා බලන්න, සමහරක් දේශපාලන පක්ෂ විසිනුත් මෙව සිද්ධ කරනවා, මාර්යා විසින් නියෝජනය කරන. ඉතින් මෙව රැඩිකල් වශයෙන් යන අවස්ථාවල් තියෙනවා. මෙව ඔයාලා හොඳට හොයලා බලන්න, මෙව ඔයාලට තේරුම් ගන්නට පුළුවන් හැකියාව තියෙනවා. ඒක නිසා අපි ඒකයි ඔයාලට මේ දේවල් කියලා දෙන්නේ, ඔයාලා මෙව සමාජීය වශයෙන් අවබෝධ කරගන්නට ඕනෙම නිසා. මේ විදියට ක්‍රමක්‍රමයෙන් ක්‍රමක්‍රමයෙන් ඔයාලට සිද්ධ වෙන හානිය මේ කොටස් ටිකම ඇති තේරුම් ගන්න. මෙන්න මේ කියන අනාගත බය මීට කල්ප ගණනාවකට පෙර විශ්වපාලක මණ්ඩලයේ ඉන්න මේ දෙවරු විසින්, මේ මහේසාක්‍ය සමසිත 40ක් තියෙන දෙවරු විසිනුත්, ඒ වගේම ඒට උපදෙස් දෙන ඒ සම්මාදෘෂ්ටික බ්‍රහ්මීන් විසින් පවා මේක දැකලා තියෙනවා. ඒක නිසා යාල සැලසුමක් සහගතව මෙව ක්‍රියාත්මක කරන්න මේ මාර්යාට විරුද්ධව. එතකොට ඔයාලට තේරෙනවා ඇති මේ සිද්ධ වෙන්නේ මොකද්ද කියලා. එතකොට බුද්ධ අදිෂ්ඨානය මත මේක වසර 5000ක් තියෙන. ඒක නිසායි බුදුහාමුදුරුත් මෙව දැකලා තියෙන නිසායි අනාගතයේ මේ භික්ෂු ශාසනය ඇතුළෙන්ම අර විනාශ කරන අය බිහි වෙනවා කියලා බුදුහාමුදුරුවෝ කිව්වනේ. ඒ බිහි කරන අය බුදුහාමුදුරුව අපිට එහෙම දේශනා කරා. එතකොට ඒක සිද්ධ කරන්නේ මාර්යා. මාර්යා තමයි භික්ෂු ශාසනය ඇතුළට එවැනි චරිත ඇතුළත් කරලා එලා විනාශ කිරීම සිද්ධ කරන්නේ. ඉතින් මෙන්න මෙව අපි තේරුම් ගන්නට ඕනේ. ඔය අනාගත බය කියලා එහෙම සූත්‍ර තියෙන ඌව කියවලා බලන්න ඔයාලට
මයිතන PDF තියෙනවා Google එක තුල සර්ච් කරොත් ඊට අදාළ කොටස් එනවා. ඉතින් ඒව ඔයාලට බලා ගන්නට පුළුවන්. ඒ වගේම පෙරහැර වගේ සංස්කෘතියක් නැති කරලා ඊළඟ චෛත්‍යවල හදන ඒව වලට ගැරහීම් කරලා මෙව කොන්ක්‍රීට් වැඩ කියලා කියලා. ඒ වගේම මම මීට පෙර සඳහන් කරලා තියෙනවා මෙතනම නවතින්න එපා කියන එකත් මම සඳහන් කරලා තියෙනවා. අපේ ස්වාමින් වහන්සේලා වුණත් දැනගන්න ඕනේ හැමදාම ආමිෂමේ පැත්තේ විතරක් බෝධි පූජා විතරක් පාංශුකූල විතරක් දානෙ විතරක් හිර වෙලා ඉන්නේ නැතු මීට වඩා බුදුරජාණන් වහන්සේ කිව්ව ඉහළ මානසිකත්වයට කියලා මෙව්වා දේශනා කරලා ප්‍රායෝගික දහම ව්‍යාප්ත කරා. එහෙම වුණොත් මායයට විරුද්ධව අපිට කටයුතු කරන්නට පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මෙවැනි විනාශයක් සිද්ධ වෙන නිසායි මේ දේ දැකලා දෙව්වරු මේ විශ්ව නියෝජිත මනුස්ස ලෝකෙට එවන්නේ ඒ වගේම මේක ආරක්ෂා කරන්නත් එයාලා නොපෙනෙන විදියට මෙච්චර කාලා අවුරුදු 2500ක් තිස්සේ ආරක්ෂා කිරීම සිද්ධ කරනවා. ඒක එහෙම කරගෙන හරි තමයි මෙහෙම එන්නේ. එතකොට ඔයාලට අද වෙනකොට මේ බුදුරජාණන් වහන්සේ කියලා කෙනෙක් හිටියා. බුදුරජාණන් වහන්සේගේ ධර්මය එතකොට ඒ අනුගමනය කරන සංඝරත්නය ඔබට අත්විඳින්නට අත් දකින්නට හැකියාව ලැබිලා තියෙන්නේ. ඒක නිසායි දෙවරු හරි මෙහෙම ආරක්ෂා කරගෙන ආපු නිසා. එවැනි එතකොට මනුස්ස ලෝකයට එවන නියෝජිතව ඉන්නවනේ භික්ෂුන් වහන්සේලා විදිහට එවැනි අයව ඒ වගේ නිවැරදි භික්ෂුන්ව ඒ දෙවරු විසින් ආරක්ෂා කිරීම මේ බ්‍රහ්මීන් යක්ෂයන් නාගයන් කුම්භාණ්ඩයන් ගාන්ධාරයන් විසින් ආරක්ෂා කිරීම කියන එක සිද්ධ කරනවා. මොකද මේක තව ඉස්සරහට පවත්වන්නට ඕන නිසා. දැන් ඔබ කල්පනා කරලා බලන්න මේක මෙතනින් ආරක්ෂා කරේ නැත්නම් තව પરම්පරා දෙක තුනක් යද්දි මොකද්ද සිද්ධ වෙන්නේ කියලා ඔයාලා හිතලා බලන්නකෝ. එතකොට ඔයාලට වඩා කොච්චර ප්‍රඥාවන්ත විදියට බුදුහාඳුරු මේක දැකලා තියෙනවද අනාගතයේ වශයෙන්? ඔන්න උතනම තියෙනවා බුදුහාඳුරන්ගේ අනාගතයේ දැකීමේ ඥානය කියන එක. ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම දෙව්වරු විසින් කොච්චර අනාගතයක් දැකලාද තියෙනවද කියන එක ඔයාලට මෙතනින් තේරුම් ගන්නට පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට සිද්ධ වෙන නිසායි මේ දෙවරු විසින් මේකට පැමිණලා මේක ආරක්ෂා කර ගැනීම සිද්ධ වෙන. එතකොට මම අද මාතෘකාව තුළ දේශනා කරන්නට යෙදුන මේ මාතෘකාව ඔයාලට දැන් මේ වෙනකොට සම්පූර්ණයෙන් අහපුවම ඔයාලට දැන් උතුරු දකුණු ගැලපෙනවා වගේ මේ හැම කාරණා මම මෙච්චර කාලේ දේශනා කරපු විශ්වයෙන් පැමිණි විශ්ව නියෝජිතයින් කියන මාතෘකා විශ්ව පාලක මණ්ඩලය ඊළඟ මාර්යා ගැන සඳහන් කරපු දේවල් එතකොට අපි ප්‍රායෝගිකව තර්ඩ් අයි ඕපන් කරගන්න දේවල් හැම දෙයක්ම බඹලොවට ප්‍රායෝගික භාවනා තෙවිනියස ප්‍රායෝගික භාවනා සිහිය පවත්වන දේශනා මාලාව ලෙව ප්‍රායෝගිකව කරන දේවල් මේ හැම දෙයක්ම අපි එකින් එක පිළිවෙලින් යුක්ත ඔබට කියලා දෙන්නට යෙදෙන්නේ මේ හේතුන් මත. ඉතින් ඔබට ඉතාමත් අනුකම්පාවෙන් කියලා දෙන්නේ මෙව්වට අහු නොවි ඔබ ධාර්මික වෙන්න ඔබේ සංසාර ගමන සරල සිංහල භාෂාවෙන් කියනවා නම් කෙලව ගන්න එපා. ඔබේ පාරමිතාව ඒ தත්ත්වයට පත් කරගන්නට එපා. ඒක නිසා මෙවැනි ගණ දැන් වැඩි යෝන්නේ. ඔයාලා මෙන්න මේ විදිහට හිතන්න. ඔයා මේ මනුස්ස ලෝකේ ඇවිල්ලා මම මුලින්ම මේ දේශනාවේ උදාහරණයට ගත්ත විදිහට උත්පත්ති ලැබලා ඉවෙලා ඔයා ගොඩාක් හොඳින් ඇඟ බේරගෙන ඉන්න කැමති කෙනෙක්. ඇඟ බේරගෙන ඉන්න කැමති කෙනෙක්. එතකොට බලන්න සමහරක් වෙලාවට මේ ලෝකේ හැමතැනම තියෙන අසාධාරණේ. අසාධාරණේමයි මේ මේ ලංකාදීපය තුලේ හැම තැනම තියෙන පොඩි කාලේ ඉඳන්ම ඉස්කෝලේ ඉඳන්ම තියෙන අසාධාරණ හැම තැනම තියෙන අසාධාරණ. එහෙම අසාධාරණයක් තියෙද්දි ඔයා ගිහිල්ලා වෙලා ඔයාට ඔයා පුළුවන් තරම් ඒ අසාධාරණයට විරුද්ධ වෙන්න හදනවා. ඒක වළක්වන්න හදනවා. ඒ වළක්වන්න හදනදී ඔයාට ඇවිල්ලා ගහනවා, පහර දීම් කරනවා, ඔයාට බයිනවා, බැනවැදීම් කරනවා, ඔයාව එතනින් නිරපනවා, ඔයාව ඒ තනතුරු වලින් නිරපනවා. කොච්චර ඔබට හිත වේදනාවල් වලට මේ දැන් වර්තමානයේ තියෙන මනුස්ස ලෝකයේ ඔබට විඳවන්න සිද්ධ වෙනවාද කියලා ඔබ කල්පනා කරලා බලන්න. මෙන්න මෙව්ව තමයි මේ සිද්ධ වෙන්නේ. මේ හැම දෙයක්ම සිද්ධ වෙනවා. මෙව්ව අපිටත් වෙලා තියෙන දේවල්. ඒක නිසා මේ කිසිදු බලන්න ඔබට අසාධාරණයට විරුද්ධව නැගී හිටින්න පුළුවන්ද? මේ දේශපාලඥයන්ගෙන් හරි ඔබ වැඩ කරන රාජකාරියේ පුද්ගලිකාංශයක වෙන්න පුළුවන්. එතකොට රජයේ ආයතනයක් වෙන්න පුළුවන්. කොහොම හරි ඔබට සාධාරණයක් තියෙනවද බලන්න. දැන් වැඩි තවත් මෙව්ව කල්පනා කරලා බලන්න. වෙන රටවල්වල මිනිස්සු දුප්පත් මිනිස්සුන්ට පවා රෝද හතරක වාහනයක් තියෙනවා. ඒ මිනිස්සු සැප විඳිනවා. කෝ අපේ ගමක මිනිස්සුන්ට රෝද හතරක වාහනයක් තියෙනවද කියලා කල්පනා කරන්න බයික් එකක් විතරයි තියෙන්නේ. එක්ක වීල් එකක්. ඉතින් එවැනි තත්ත්වෙට මෙව්ව පත් කරලා තියෙන. මෙව්ව පත් කරලා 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 මිනිස්සුන්ට පුළුවන් තරම් දුක් විඳින තත්ත්වයට පත් කරලා තියෙන. මෙහෙම දුක් විඳින්න දීලා දීලා පීඩනයට ලක් කරලා ලක් කරලා මිනිස්සුන්ගේ තුලින් මේකේ ධර්මයේ වේසියෙන් හිටු ධාර්මිකව හිටුවොත් මේ දේවල් අපිට ළඟා කරගන්නට බෑ. ඒක නිසා අපි සැප විඳින්නට අනිවාර්යෙන් අසාධාරණයෙන් මේ ලෝකේ ජීවත් වෙන්න ඕනි කියලා, මේ ලංකාදීපයේ ජීවත් වෙන්න ඕනි කියලා මාර්යා විසින් අර රහස් සංවිධානය හරහා උන්ගේ නියෝජිතින් මේ දේශපාලනය පැත්තෙන් විවිධ පැතිකඩවලින් මේ සමාජගත කරවලා තින්න රැඩිකල් පැතිවලින් විවිධ පැතිකඩවලින් සමාජගත කරලා සින්දු හරහා වේවා සමහරක් ගායකින්ගේ වෙන්න පුළුවන් හැමෝම නෙවෙයි
ඉතින් මේ හැම දෙයක්ම සමාජගත කරලා කරන්නට යාල බලාපොරොත්තු වෙන්නේ මේක. ඒක නිසායි අද පොඩි තැනේ ඉඳන් ලොකු තැනටම යනකම් මිනිස්සු හොරකම් කරන්නට පත් වෙලා තියෙනවා. ඔයාලා ඉතිහාසයේ එක කාන්තාවක් අහලා ඇති. දෙවුන්දුර තොඩුවේ ඉඳන් පේදුරු තොඩුවට කාන්තාවක්, ලස්සන කාන්තාවක් රත්තරම් පුරවලා ගියා කියලා. හැබැයි කිසිම ඒ ගැහැණු කෙනාගේ ඇඟේ මයිල් ගහකටවත් කිසිදු හානියක් සිද්ධ නොවුණු බව ඉතිහාසයේ සඳහන් වෙනවා. ඒවා කටකහනවට එන කතා නෙවෙයි. ඒ තරම් පංචශීලයෙන් මේක ආරක්ෂා වෙලා තියෙනවා. දැන් මේ දහම තියෙන රටේ මේ කිසිදු දෙයක් ආරක්ෂා වීම සිද්ධ වෙන්නේ නැහැ. එතකොට මේ අලුත් තරුණ පරපුරගේ ඔලු හෝදනවා. කොහොමද හෝදන්නේ? මේ කිසිදු දෙයක් කිසි තේරුමක් නැහැ. උඹලා ධාර්මික වින්දල වඩන්නේ නැහැ. මේ බුදුදහම නිසා මේ රටට කෙලවුනේ, මේ සංස්කෘතිය නිසා මේ රටට කෙලවුනේ කියලා සමාජගත කරනවා. එහෙම කෙලවීමක් නැහැ. මේ වර්තමානයේ ඒ අපි සුද්දගෙන් නිදහස් වුණා කියලා හිතනවා. එහෙම වුණාට එහෙම නිදහස් වුණ නැහැ. උන් කළු සුද්දු බිහි කරලා ගියේ. උන්ගෙන් තමයි මේ රට මෙච්චර දවස් පැවතීගෙන ආවේ. වර්ෂ 70 ගණනාවක් තිස්සේ පාලකීන් විසින්. එතකොට උන් කරේ මේ විනාශය තමයි. ඒක නිසා ඔබ මේව දකින්නට ඕන දේවල්. එතකොට මේ සංස්කෘතියට මේ හැම දෙයකටම ආගම මූලික කරගෙන විනාශ කිරීම කරා. සමහරක්ලාට නිවැරදි භික්ෂුන්ගේ උපදේශකත්වයේ පාලකීන්ට නැහැ. එතකොට ඒ කට්ටියට සෙත් වෙන්නේ මාර්යා විසින් එවපු භික්ෂුන්ගේම උපදේශකත්වයේ. එතකොට කොහොමද මේ රටේ මෙච්චර දවස් ගියේ කියලා ඔබ කල්පනා කරලා බලන්න. එතකොට බලන්න ඔය ජපානේ වගේ රටවල් එව්වා සංස්කෘතියින් රැකගෙන බුදුදහමක් තියාගෙන, මහායාන බුදුදහමක් තියාගෙන, ඒ වගේම සෙන් බුදුදහමක් තියාගෙන, එයාලා තාක්ෂණය දියුණුවයි, මිනිස්සු දියුණුවයි, ආකල්ප මේ වශයෙන් දියුණුවයි, අධ්‍යාපන වශයෙන් දියුණුවයි. නමුත් මේ රට තුල එවැනි දේවල් නැහැ. එතකොට මේ කොයි තත්ත්වයකටද යන්නේ කියලා ඔබ කල්පනා කරලා බලන්න. මේ හැම දෙයක්ම ඔයාලා මෙව්වට අහුවෙන්නේ නැතුව ඉදිරි ගමනක් යන්න පුළුවන්. මෙව්ව දැකලා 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 ඉවරලා තමයි දෙව්වරු මේ පුළුවන් තරම් මේ බුද්ධ ශාසනය ආරක්ෂා කරන්නට මේ පූජනීය ස්ථාන අටමස්ථාන රුවන්ලිසෑයි මේ තියෙන සොළොස්ම ස්ථාන ආරක්ෂා කරන්නට, ඒ වගේම මිනිස්සුන්ට පින් කරගන්න තියෙන පන්සල් ආරණ්‍යවල් භික්ෂුන් වහන්සේලා ආරක්ෂා කරගන්නට, ගිහි වේශයෙන් වේවා පැවිදි වේශයෙන් වේවා, ඒ වගේම උගත් නූගත් වෙන්න පුළුවන්, ඒ වගේම සමහරක්ලට එයාලා හොඳ රජයේ ආයතනවල වැඩ කරනවා වෙන්න පුළුවන්, පුද්ගලික ආයතනවල වැඩ කරනවා වෙන්න පුළුවන්. මෙහෙම විශ්ව නියෝජිතයින් එවලා මේක ආරක්ෂා කරගන්නට උපරිමයෙන්ම උත්සාහ දරන්නේ අන්න ඒක නිසයි. එතකොට තමයි යාලට මේ මනුස්ස ලෝකෙට ඇවිල්ලා පින් කරගන්නට පුළුවන් වෙන්නේ. නිර්වාණය අවබෝධ කරන කෙනාට සතර සතිපට්ඨානෙ වඩලා මාර්ගඵල ලබා ගන්නට පුළුවන් වෙන්නේ. පාරමිතා පුරණ අයට පාරමිතා පුරීමේ හැකියාව ලැබෙන්නේ මෙව ආරක්ෂා කරගත්තොත් විතරයි. ඉතින් මට hina වුණාට වැඩක් නැහැ විශ්ව නියෝජිතින් කියලා ඔය පාරමිතා කියන මගුල් මේ බුද්ධ ශාසනය කියලා නැහැ කියලා සමහරු කියන. ඒ ඉතින් ත්‍රිපිටකයේ කියවුපු නැති බෝරුව තමයි එහෙම කියන්නේ. දැන් අටුවා විශ්වාස කරන්නේ නැත්නම් ත්‍රිපිටකය කියවන්න පැයුවා විශ්වාස කරන්නේ නැති හින්දා තමයි ඔහොම වෙලා තියෙන. අන්න ඒවැනි අය මේ අර කියන මාර්යා විසින් මෙහෙවන අය. මෙව අපි තේරුම් ගන්නට ඕනේ. ඒ වගේම මේ සමාජ දාලාවල් හරහත් වැඩි වශයෙන් ඇයි දැන් මේ ස්මාර්ට් ෆෝන් කියන එක දීලා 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 මේ තරුණ ළමයි හැම වෙලෙම පැය 24ම ෆෝන් එක ඔබාගෙන පාර යන්නේ. යන එන කරන වැඩේ සිහියක් නැහැ. යාලට ගෙදරකට කතා කරන්න ගියත් ෆෝන් එක ඔබාගෙන තමයි මේ සෑම සිද්ධියක්ම කරලා කරලා මේ දේවල් වලින් යාල බලාපොරොත්තු වෙන්නේ මොලයක් නැති හරකෙක් බිහි කරන්න, දැනුමක් නැති හරකෙක් බිහි කරන්නට, අසීහියෙන් ඉන්න පුද්ගලෙක් මාර්යාගේ පුද්ගලයෙක් බවට පත් කරගන්නට, එතකොට විනාශ කරන්නට හරිම ලේසි. අන්න ඒක නිසායි මේ දේවල් සිද්ධ වෙන්නේ. ඉතින් මෙව්වා තව කියන්නට ගියොත් ගොඩාක් කාලයක් අරන් ගොඩාක් දේවල් සිද්ධ කිරීමේ හැකියාව තියෙනවා, කීමේ හැකියාව මට තියෙනවා. නමුත් ඒව මං කියන්නට යන්න දෙයක් නෑ. ඔයාලට මේ වෙනකොට ඔයාලා ඔයා වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, තරුණ කෙනෙක් වෙන්න පුළුවන්, මැදි වයස කෙනෙක් වෙන්න පුළුවන්, නව යෞවනයෙන් කෙනෙක් වෙන්න පුළුවන්, එක එක ආගමික පැතිවලින් ජාතීන් අතර ඉන්න අය වෙන්න පුළුවන්, විවිධ ජාතීන් විවිධ ආගමිකයින් වෙන්න පුළුවන්. කොහොම නමුත් ඔයාලට ඇස් කන් කියලා තියෙනවනේ මේ පංචීන්ද්‍රිය, මේවගින් දකිද්දි අහද්දි මේ දේවල් ඔයාලට තේරුම් ගන්නට පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ටික ඔයාලට ගලප ගත්තොත් ඔයාලට පුළුවන් හැකියාව තියෙනවා තව තව ආධ්‍යාත්මිකත්වය දියුණු කරන්න උත්සාහය වීරිය ඇති කරගන්නට. ඒ වගේම අපි කියන භාවනා ක්‍රමවල වෙනත් ස්වාමින්වහන්සේලා කියලා දෙන නිවැරදි භාවනා ක්‍රමවල ප්‍රායෝගිකව ලැබෙන ප්‍රායෝගික අත්දැකීම් ලබා ගන්න පුළුවන් නිවැරදි භාවනා ක්‍රම ඔයාලට උත්සාහ දරන්නට පුළුවන් හැකියාව තියෙනවා. තව තව ධාර්මික වෙන්න. එතකොට මේ වෙන්න යන සමාජ ව්‍යසනයෙන් ඔයාලව බේරෙනවා. ඔයාලගේ දෙවරුන්ට ඔයාලව බේර ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලගේ සම්මිය දුෂ්ටක බ්‍රහ්මීන්ට, දෙවරුන්ට, නාගීන්ට, යක්ෂීන්ට, කුම්භාණ්ඩීන්ට, ගාන්ධර්වීන්ට ඔයාලව බේර ගන්න පුළුවන් වෙනවා. ඒක නිසා මේ ආධ්‍යාත්මික භික්ෂුන් යූටියුබ් නාලිකාවේ නිරන්තරයෙන් ඔයා විදේශ රටක ඉන්නවා වෙන්න පුළුවන්, ලංකාවේ ඉන්නවා වෙන්න පුළුවන්. එතකොට ඔයා වෙනත් ආගමක කෙනෙක් වෙන්න පුළුවන්, වෙනත් ජාතීන්ගේ
විවිධ වයස් සීමාවක කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාලා මේ වගේ යෙදෙන්න කියලා කට කැඩෙනකන් අපි කියන්නේ අනුකම්පාවෙන් යුතුව අන්න ඒකයි. එතකොට ඔයාලගේ ජීවිත බේරා ගැනීමේ ඉතාමත් පහසුවක් තියෙනවා. අන්තිමේට මාර්යා සමහරක් විට අනාගතය තුල මෙහෙම කරන්නටත් ඉඩ තියෙනවා. මේ එයාගේ කට්ටිය එක විදියකට එක තැනකට රැස් කරගන්නට ඒ විනාශය. මොකද මේක මාර්යාගේ කාලයේ අවසන් වීගෙන තමයි මේ යන්නේ. එතකොට එයාගේ කාලයේ අවසන් වීගෙන යද්දී එයා සමහරක් වෙලාවට කරන දෙයක් තමයි එයාගේ නියෝජිතින් ස්වභාවයෙන් මේක ධර්මතාවයක්. ඒ වගේම ඒක තමයි මේ කියන්නේ ධර්මතාවය. ඉතින් හේතුඵල ධම කියලා කියන්නත් පුළුවන්. එක වරම යාල විනාශ වෙන්න ගන්න. යාල යාලම එනකොටා ගන්න ලොකු විනාශයකට ලක් වෙනවා. ඒක නිසා ඔයාලට මම කියන්නේ ඔයාලා මේ කිසි දෙයකට සහභාගී වෙන්න යන්න එපා. මේක විනාශ වෙනවා නම් විනාශ වෙන්නම දෙන්න. හොඳ පැත්තකට ආවොත් අපිට ඒ විදිහට ජීවත් වෙන්න පුළුවන්. නමුත් හොඳ පැත්තකට ආවේ නැතුව නරක පැත්තට ගියොත් ඒ විදිහට විනාශ වෙන්න දෙන්න. ඔයාලා සහභාගී වෙන්න යන්න එපා. ඔයාලා මේකෙන් බේරිලා ඉන්න. ඒක තමයි දෙවුරු ඔයාලට කියන එකම පණිවිඩය. මේ ධාර්මික විදිහට ජීවත් වෙලා මේ අසාධාරණ කම් වලට විරුද්ධව කතා කරන්නට යන්න පුළුවන්. ඒ විරුද්ධව කතා කරන්න යන්න ඒවා ඒ වෙලාවේ ඇත්තට මේ අසාධාරණ කම ඔබට ජය ගන්නට පුළුවන් නම් පමණක්. නැත්තම් කතා කරන්නට යන්න එපා. පුළුවන් තරම් බේරෙන්න ඔබ. මොකද තේරුමක් නැහැ මේ වගේ කාලයක. මොකද කිසිම තේරුමක් නැහැ ඒ තරම් අසාධාරණයට ලක් වෙන සමාජයක් තියෙන නිසා. ඉතින් ඔබ කොච්චර සාධාරණීය කෙනෙක් පුද්ගලෙක් වුණත් ඉතින් මෙව තේරුම් ගන්නට ඕන නිසා. ඒක නිසා පන්සිල් පද පහ ආරක්ෂා කරන්න ඊට වඩා වැඩි සීලයක් ආරක්ෂා කරන්න පුළුවන්. ගිහි පැවිදි වාල වෙන්න පුළුවන්. ඉතින් ඒව ආරක්ෂා කරන්න ඒකෙම නැවතිලා ඉන්න එපා. වත්පිළිවෙත් කරන්න වත්පිළිවෙත් වලම විතරක් නැවතිලා ඉන්න එපා. පිරිත් කියන එකේම නැරත වේල ඒක ඉන්න එපා. දානය දෙන්න සීලය ආරක්ෂා කරන්න. ඊට පස්සේ කංචුක පූජා මේ වගේ අටම ස්ථානවල වලට සොළසුම ස්ථානවල වලට කරන ඒ වන්දනා ක්‍රම යොව කරන්න. ඒකෙම නතර වෙලා ඉන්න එපා. සමාධිය වඩන්න මෛත්‍රී භාවනාවල් කරන්න. ඒකෙන් නතර වෙලා ඉන්න එපා. ඒවා ධානවල වලට වැඩි දියුණු කරගන්න. ආධ්‍යාත්මික හැකියාවල් වශයෙන් වැඩි දියුණු කරගන්න. ඊළඟට කුණ්ඩලිනි ශක්තිය වශයෙන් වැඩි දියුණු කරගන්න. ඒ වගේ විතරක් නතර වෙලා ඉන්න එපා. මාර්ගඵල ලබා ගන්න උත්සාහ කරන්න. නිර්වාණය අවබෝධ කරගන්න උත්සාහ කරන්න. මේ වගේ පිළිවෙලින් පිළිවෙලට උත්සාහ කිරීම කියන කරගන්න. තමන් ඉන්න තැන අදාළ කරගන්න එපා. කොච්චර වැඩ රාජකාරි තිබ්බත් ඒව අදාළ කරගන්න එපා. ඔබ කොච්චර කාර්යබහුල පුද්ගලයෙක් වුණත් මෙව සිද්ධ කරගන්න උත්සාහ කරගන්න ප්‍රායෝගිකව. මොකද ඔබගේ කාර්යබහුලත්වයේ කියන එක මේ සංසාරයට අදාළ නැහැ. නිකන් ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්, කාර්යබහුල කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ මැරුණාට පස්සේ සංසාරය යන එක අයියෝ මට පින් කරගන්න වෙලාවක් තිබෙන්නේ, මට ධාර්මිකව ඉන්න වෙලාවක් තිබෙන්නේ, මට ප්‍රායෝගිකව මේ කියන භාවනාවල ඉඳින්න වෙලාවක් තිබෙන්නේ, මගේ කාර්යබහුලත්වය නිසා මට ළමයි හිටියා, ඒව අදාළ නැහැ සංසාරයට. ඒක මතක තියාගන්න. ඒව දෙවිවරුන්ට අදාළ නැහැ, සම්මිය දෘෂ්ටික බ්‍රහ්මීන්ට අදාළ නැහැ. මේ කිසිම කෙනෙක්ට ඒව අදාළ නැහැ. ඒක නිසා ඔබ උත්සාහ ගන්න ඒව කාලේ හදාගන්න. එතකොට හදාගන්න පුළුවන් මායාවෙන් කොච්චර කාර්යබහුලත්වය ඔබට ලැබුණා. මෙව තේරුම් ගැනීම සිද්ධ කරන්න. ඉතින් මේ අනුව වර්තමානයේ අද ඉඳන් ඔබට දේශපාලන පැත්තෙන් ඔබ ප්‍රවෘත්ති බලනවා නම්, ඔබ සමාජ මාධ්‍යවල හැසිරෙනවා නම්, ඒව බලනවා නම්, ඒව බලන්න. මේ වෙනස් විදියට හිතන්න පුරුදු වෙන්න. මේ දකින්න දේ ඇත්ත කියලා හිතන්න එපා. දකින්න දේට විරුද්ධ දේ හිතන්න. නිවුස් වල වුණත්, සමාජ ජාලවල වුණත් දකින්න දේට විරුද්ධ දේ හිතන්න පුරුදු වෙන්න. වෙනස් විදියට හිතන්න. එතකොට ඔයාලට ඇත්ත තේරෙන්න ගන්නවා. එතකොට දෙවුරුන්ටත් ඔයාලට ඇත්ත ගලපලා දෙන්න ඉතාමත් පහසුයි. මෙන්න මේ විදියට. එතකොට ඔයාලට ධර්මයේ ගැන වුණත් ඔයාලට හිතන්නට පුළුවන් වෙනවා මේ විදියට. හැබැයි හැම කාරණාවකින්ම ඔබේ මනස උසස් වෙනවා වගේම ඔබ දිනෙන් දින ධාර්මික වෙලා සීලය ආරක්ෂා කරන, සමාධිය ආරක්ෂා කරන, ඒව වැඩි දියුණු කරන, කුණ්ඩලිනි ශක්තිය, ධ්‍යාන, පංචඅභිඥා, ආධ්‍යාත්මික හැකියාවල්, මාර්ගඵල, නිර්වාණ, මේ වගේ නිරත වෙන පුද්ගලයෙක් බවට පත් වෙනවද කියලා බලන්න. ඒ මම කිව්ව වෙනස් විදියට හිතන්න ඔබ පුරුදු වුණාට පස්සේ ඒක ප්‍රායෝගිකව යෙදෙද්දී එහෙම වෙන්නේ නැත්තම් ඔබ පරිහානියටම නම් යන්නේ. ඔබ ඒ හිතන ක්‍රමය වෙනස් කරන්න. ඔබ දියුණු වෙන විදියට විතරක් හිතන්නට මේ සමාජයේ මේ වෙනකොට යන ප්‍රවෘත්ති නිවුස් මේ සමාජයේ පරිහානිය ඔබට උදව් කර ගැනීම සිද්ධ කරගන්න. මේ විදියටයි මේ කටයුතු සිද්ධ කරන්නට අවශ්‍යතාවය තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට අවබෝධ කරගන්න. මට මේ ගැන තව කියන්න ගියොත් මේ සමාජයේ පිරිහීම ගැන, බුද්ධ ශාසනයේ පිරිහීම ගැන, ඒ වගේම මේ ආර්ථික සෞඛ්‍ය ව්‍යාපාර අධ්‍යාපනයේ පැත්තෙන්, මේ කාමයන්ගේ වැඩිවීම පැත්තෙන්, මේ හැම දෙයක්ම පැත්තෙන් මට කියන්න ගියොත් පරිහානිය ගැන, මේ සමාජ ජාලවල වශයෙන්, ඒ වගේම ඒ කියන ඒ මේ තියෙන පාටිස් වලින්, විනෝද චාරිකා වලින් ගොඩාක් දේවල්, ගොඩාක් පැතිකඩවල් අපි අත්දැකීම් තුලින්ම අපිට කියන්න පුළුවන්. නමුත් මම එහෙම කියන්නට බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද ඔයාලටත් අත්දැකීම් තියෙනවනේ. කොයි වයසේ වුණ කෙනෙක් වුණත් මම මේ කියන දේවල් තේරුම් අරන් හිතන්න පුළුවන් බුද්ධිය, ප්‍රඥාවක් කියලා එකක් තියෙනවා. ඉතින් ඒව ගලපා ගන්නට ඕන විදියක් තමයි මේ කියලා දෙන්නට යුතුයි. කොහොම නමුත් මේ විදියට සිද්ධ කරන්න. එතකොට අපිට ඉතාමත් පහසුවෙන් මේ කටයුත්ත
කරගන්නට පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනින් එහාට පැයකට වැඩි කාලයක් මේ දේශනාව කරන්නට යෙදුණා. මම මීට වඩා මේක දික් කරන්නට බලාපොරොත්තු වෙන්නේ නැහැ. දැන් මේ කිව්ව කාරණා වලින් ඔයාලට මම මාතෘකාගත කරපු කාරණාව සම්බන්ධයෙන් හොඳම වැටහීමක් තියෙනවා. තාම අපි ඉන්නේ බුද්ධෝත්පාද කාලයක. එතකොට අපිට ලොකු වටිනාකමක් තියෙන මේ බුද්ධෝත්පාද කාලය බුදුරජාණන් වහන්සේ දේශනා කරන කාරණා පහක් දුර්ලභයි කියලා. මේ බුදු කෙනෙක්ගේ 15 වීම දුර්ලභයි කියනවා, පැවිද්ද දුර්ලභයි කියනවා, මෙවැනි කාලයක ඉපදීම දුර්ලභයි කියනවා. ඉතින් අන්න එවැනි දේශනාවල් තියෙන ස්වාමීන් වහන්සේලා YouTube එක තුල උනන් දේශනා කරලා එව්වා අහන්න. ඉතින් එවැනි කාලයක ඉන්නේ එවැනි දේවල් මෙවැනි දුර්ලභ කාරණා ඔබට නොලැබුණොත් ඔබේ සංසාර චක්‍රයට මොකද්ද වෙන්නේ? ඔබ සතර අපායට වැටෙනවා. මේ ආත්මේ ආතල්ලක ඉඳී හැබැයි මේ ආත්මේ කරගන්න පව් කොහොම සිද්ධ වෙයිද කියලා ඔබ කල්පනා කරලා බලන්න. මට ඉතින් අවසන් කරන්නටත් කලින් උදාහරණයක් තව ඉදිරිපත් කරන්න පුළුවන්. ඔබ දිව්‍ය ලෝකේ හරි බ්‍රහ්ම ලෝකේ ඉඳලා ආපු නිවැරදි හොඳ පුද්ගලයෙක් වෙන්න පුළුවන්. මේ මනුස්ස ලෝකේ ආවට පස්සේ ඔබ කාම මිත්‍යාචාරය හැසිරෙන්න පටන් ගන්නවා. බුද්ධ ශාසනයක් නැති වෙලා තිබ්බොත්, නිවැරදි භික්ෂුන් වහන්සේලා නැති වෙලා තිබ්බොත් අනිවාර්යෙන් එවව කරන්නට පටන් ගන්නවා. සත්තු මරන්නට පටන් ගන්නවා. ප්‍රාණඝාතය හැමදාම කරලා යුරෝපීය රටවල් වගේ එවෙලට කපලා ඉවල මර ගන්න කන්න තත්ත්වයට පත් වෙන එව දැන්ටත් තරුණ ළමයින් කරන තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. ඉතින් අන්න එවැනි තත්ත්වයට මේ රට අනිවාර්යෙන් පත් වෙන. ඊට පස්සේ තමන්ගේ දුව පුතා එක ලිංගිකව හැසිරෙන, අම්මා තාත්තා එක ලිංගික හැසිරෙන්න බලෙන් දූෂණය කරන තත්ත්වයට මෙව එන්න එන්න වැඩි වෙන. ඔබ කැමතිද ඔබගේ පෙම්වතිය බිරිඳව කවුරු හරි ඇවිල්ලා ඔබගේ යහළුවෙක් දූෂණය කරනවට? එවැනි තත්ත්වයට පත් වෙනවා. තව ඉස්සරහට යද්දි මේ විදියට ගියොත් අනිවාර්යෙන් පත්වීම කියන එක සිද්ධ වෙනවා. වෙනත් අයගේ බලපෑම් වැඩි වෙනවා. ඉතින් මේ මාර්යාගේ නියෝජිතී විවිධ ආගම් පැත්තෙන්, විවිධ ජාතීන් පැත්තෙන්, දේශපාලන පැත්තෙන් හැම පැත්තෙම ඉන්නවා. හැම වෙලෙම ඇහෙන් අර උකුසු ඇහැ කියලා කියන්නේ, ඒ උකුසු ඇහැට එහා ගියපු ප්‍රඥාවන්ත ඇහැකින් බලන්න සමාජයේ දිහා හැම දිහාම පරිහානිය. එතකොට ගුරුවරුන්ට හෙල්මට් වලින් පහර දෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. උපදේශයක් දෙන්න ගියත් ওই වැඩේ කරන්න එපා කියලා ඔබ දැක්කා. එවැනි ළමයි මද්‍රව්‍ය භාවිතා කරලා හිටි. ඉතින් ඒව පහුගිය කාලේ ඔබ හොඳට දැක්ක. ඉතින් කොහොමද අද ගුරුවරුන්ට ගහන තත්ත්වයට පත් වෙලා තියෙනවා? මේව සතුටු වෙන්න පුළුවන් කාරණාද කියලා ඔබ කල්පනා කරලා බලන්න. මේකට ඉතින් මේ සමාජ ජාලාවල්, මේ ඉන්ටර්නෙට් කියන එක එක වශයෙන්ම මේක නැති වෙලා ගියා නම් එක පාරින්ම මේ ගොඩාක් ප්‍රශ්න විසඳෙනවා. නමුත් මාර්යා විසින් ඒක නැති කරන්නේ නැහැ. මොකද මාර්යාට ඉතාම පහසු දෙයක් තමයි මේ අන්තර්ජාලයේ මේ තාක්ෂණයේ තියෙන එක. ඒකමයි මීට පෙර කියලා තින්නේ දේශනාවල සඳහන් කරේ. මේ ඕන කෙනෙක්ට මේ අපේ මනුස්ස ලෝකෙට තාක්ෂණයේ අවශ්‍ය ප්‍රමාණයක් තියෙනවා. අනවශ්‍ය විදියට තිබ්බොත් විශාල හානියකට යනවා. එතකොට ඔයාලට මෙතනින් හිතා ගන්න පුළුවන් හැම දෙයක්ම තාක්ෂණයේ ක්ෂණික වෙන්න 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 ලෝක පාලක ධර්මිය නැත්තම් ලැජ්ජාව බය පවට තියෙන එක නැතිලා යනවා. ක්ෂණිකව මිනිස්සුන්ගේ තමන්ගේ තියෙන අසහනය පිට කරගන්න, තමන්ගේ තියෙන දේවල් විඳ ගන්නට උත්සාහ දරනවා. කාමයන් වුණත් විඳ ගන්නට මේ හැම දෙයක්ම යාලා සිද්ධ කරනවා. ඉතින් මෙන්න මේ ලෝක පාලක ධර්මයේ නැතිවීම තුල. ඒ වගේම මේ ටික ටික සමාජගත වුණාම මේ තියෙන ධර්මයේ අපාය දිව්‍ය ලෝකේ, මම මුලදිත් මේ දේශනාව සඳහන් කරපු මෙව්වා මේ ලෝකෙමයි තියෙන්නේ කියලා සඳහන් කරන්න ගියපුවා, මේ මනුස්ස ලෝකෙමයි තියෙන්නේ කියලා. එවැනි විදියට බුරු දේවල් භික්ෂුන් පැත්තෙන් ඉඳගෙන හරි කියනවනම් වේශධාරීන් වශයෙන් එවැනි දේවල් සිද්ධ වෙනවා. මෙව්වා අපි තේරුම් ගන්නට අවශ්‍ය කාරණා. ඒක නිසා මේ කිසිදු කෙනෙක් ඔබ අහුවෙන්න යන්න එපා. අහුවෙන්නේ නැතුව අපි කියන විදිහට ධාර්මිකව යන්න, ඒ අයත් එක්ක ගැටෙන්න යන්නත් එපා. මොකද ඒ විරුද්ධ පැත්තේ බලය වැඩි වෙලා තියෙන්නේ. මොකද එයාලා ඊටා ඉක්මනින් විනාශයට ලක් වෙනවා. ඒ විනාශයට ලක්වීම සිද්ධ වෙනකන් ඉන්න, එතනින් පස්සේ අපිට අපේ ලෝකයක්, අපි හිතන ධාර්මික ලෝකයක්, අපි හිතන ආධ්‍යාත්මික ලෝකයක් අපිට ලබා ගැනීම සහ ප්‍රායෝගික යෙදෙන අපි හිතන තාක්ෂණය, සෝභාදාමට හිත ඇති තාක්ෂණය, මිනිස්සු විනාශ නොවන, සතාසිව්පාවට ආදරය කරන මේ පරිසර පද්ධතියට ආදරය කරන, මේ පෘථිවිය ආරක්ෂා කරන අනිත් අනාගත පරම්පරාවල් වලට රැකලා දෙන අපි හිතන ලෝකයක් අපිට හදා ගන්නට පුළුවන් මේ කාලකන්ණින් ටික විනාශ වෙලා ගිහුවම් මේ විනාශවල් වලින්. ඒක නිසා නැවතත් මම අවසන් කරන්නට පෙර මේ මාතෘකාවට ඔබට සඳහන් කරනවා, පුළුවන් තරම් ධාර්මිකව ජීවත් වෙන්න. එතකොට ඔබට මේ දේ සිද්ධ කරගන්න මේ හැකියාව තියෙනවා. එහෙනම් මම අදට මෙම දේශනාව අවසන් කරන ඔබට බුද්ධ ධම්ම සංඝයන් ත්‍රිවිධ රත්නයේ ආනුභාව ශක්තිය මා සඳහන් කරන්නට යදුන් මේ කාරණාව ප්‍රත්‍යක්ෂ වශයෙන්ම අවබෝධ කරන, ප්‍රායෝගිකව තව තමන්ගේ ආධ්‍යාත්මික ජීවිතය දියුණු කරගන්නට හැකි වේවා කියලා ආශිර්වාද කරන ගම අදට මෙම දේශනාව අවසන් කරනවා. ඔබ සීලු දෙනාටම තෙරුවන් සරණයි.